තෙරුවන් සරණයි සදැහැති පින්වත් ඔබ සියලු දෙනාටම කිරණ ටීවී දහම් කිරණ පොහෝ දින ධර්මදේශන මාලාවේ ප්‍රථම වැඩසටහන සඳහා දුරුතු පොහෝ දින සදහම් දේශනාවක් කිරීමට අප විසින් සිදු කළා වූ ආරාධනාව පිළිගෙන උතුම් දහම් කිරණ ධර්මදේශනාව සිදු කරනු ලබන බත්තරමුල්ල තලංගම මෛරුපාද පිරිවෙන් විහාරාධිපති ආචාර්ය පූජ්‍ය වලේබොඩ ගුණසිරනායක ස්වාමින් වහන්සේටයි මේ ගෞරවනීය ආරාධනාව. අවසරයි ස්වාමින් වහන්සේ. එහෙනම් පන්සිල් සමාදන් වෙන නමස්කාරය කියන්නේ නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි สารนากัมนังสัมปุณนังปานาติปาตาเวรมณีสิกขาปดังสมาธิยามิอดินนาดานาเวรมณีสิกขาปดังสมาธิยามิขะเมสุมิจฉาจาราเวรมณีสิกขาปดังสมาธิยามิมุสาวาทาเวรมณีสิกขาปดังสมาธิยามิสุราเมรยมัจจปมาดัฏฐานาเวรมณีสิกขาปดังสมาธิยามิติสรเนนะสัดถิงปัญจศีลังธัมมังอัปปมาเดนะสัมปาเดตัมบังสมันตาจักรวาเลสุอัตรากัจจันตุเดวตาสัทธัมมังมุนิราจัสสะสุนันตุสักกะโมกขดังธัมมัสสวนะกาโลอะยังบัดดันตาธัมมัสสวนะกาโลอะยังบัดดันตาธัมมัสสวนะกาโลอะยังบัดดันตานะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะนะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะนะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะอาโรกยปรมาลาภาสันตุติปรมังธนังติ
අද මෙම ධර්ම දේශනාව සඳහා සවන් දෙන සූදානම් වෙන ශ්‍රද්ධා සම්පන්න වාසනාවන්ත කාරුණික පින්වත්නි, එංගලන්තයේ සිට විකාශනය කරන කිරණ රූපවාහිනී නාලිකාව වෙනුවෙන් ශ්‍රී ලංකාවේ ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ පැලවත්තේ මයුරපාදපිරණ මහා විහාරස්ථානයේ සිට පටිගත කරන ඒ විශේෂ ධර්ම දේශනාවයි දැන් මේ දේශනාවට බලාපොරොත්තු වෙන්නේ. කිරණ රූපවාහිනී නාලිකාව වෙනුවෙන් මේ ධර්ම දේශනාව සඳහා මට ආරාධනා කළේ මයුරපාදපිරණ මහා විහාරස්ථානයේ දායක සභාවේ ලේකම් ධූරය දරන සාම විනිසුරු අපේ හිතවත් කේල් වෙච් විල්පර්ට් මැතිතුමා. ඒ අනුව අද මේ ධර්ම දේශනාව සඳහා අපට ආරාධනා කළා විශේෂයෙන්ම දුරුතු පෝය වෙනුවෙන් මේ ධර්ම දේශනාව පවත්වන්නේ කියලා. දුරුතු පෝය කියලා කියන්නේ විශේෂයෙන් ලංකා වාසී බෞද්ධයන්ටත් ලෝක වාසී සියලු දෙනාටමත් ඉතා වැදගත් උතුම් පෝය දවසක්. එක අතකින් විවාහ වර්ෂයෙන් 2021 අවුරුද්දේ ආරම්භක පළවෙනි පෝය දවස තමයි දුරුතු පෝයලා කියන්නේ. ඊළඟට දුරුතු පෝය ඓතිහාසික වැදගත්කමක් තියෙන පෝයක් මන්ද කියනවා නම් අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම ශ්‍රී ලංකාවට වැඩම කළ පළවෙනි දවස තමයි දුරුතු පෝය දවස. ඒ කියන්නේ මහා වංශය තමයි අපේ ලංකාවේ ඉතිහාසයේ ලියලා තියෙන ඓතිහාසික ග්‍රන්ථයේ. ඒ මහා වංශයේ සඳහන් වෙලා තියෙනවා ගෞතම බුදුරජාණන් වහන්සේ 3 වතාවක් ලංකාවට වැඩියයි කියලා. ඒ 3 වතාව අතරින් පළවෙනි වතාවට බුදු වීමෙන් හරියට මාස 9ක් ගත වුණාම තමයි අද වාගේ දවසක උන්වහන්සේ ලංකාවට වැඩියේ. ඒ වැඩියේ මේ මයංගනේට. අද ඔය මයංගන ස්තූප රාජයන් වහන්සේ වැඩ ඉන්න තැන තමයි උන්වහන්සේ වැඩම කළ තැන. උන්වහන්සේගේ වැඩමවීම සිහිපත් කරන්න එතන මයංගන ස්තූපය නිර්මාණය කරලා තියෙනවා. එදා ලංකාවේ හිටි ජනතාව හැඳුන්වුවේ යක්ෂ නාග ගෝත්‍රිකෝ හැටියට. ඒකේ යක්ෂ කියලා කිව්වට මේ යක්කු නෙමෙයි. නාගයෝ නෙමෙයි. ඒ කියන්නේ ඒ ගෝත්‍රවල නම් ප්‍රභු ජනප්‍රධානියෝ. ඉතින් එහෙම වැඩම කරනකොට කලින් බුදුහාඳුර ගැන කවුරුත් අහලා තිබුණේ නැහැ, දැකලා තිබුණේ නැහැ. උන්වහන්සේ 이르දි භාව බලයෙන් තමයි වැඩි. ඉතින් වැඩි අවස්ථාවේදී යක්ෂනා ගෝත්‍රිකෝ බය වුණ එකපාරටම. ඇයි කවදාකවත් දැකලා නැහැ මොකද්ද මේ දර්ශනය කියලා. පස්සේ බුදුහාඳුරෝ බුදුරැස් විහිදවලා ඔය මයංගන තූප ස්ථානට වැඩම කරලා ඒ යක්ෂනාග ගෝත්‍රිකයන්ට ධර්ම දේශනා කළා. ඒ ධර්ම දේශනා කරන අවස්ථාවේ සුමන සමන් දෙවියෝ, දේශීය දෙවියෙක් අපේ සමන්ත මේ කූට පර්වතයේ අධිපති, ඒ දෙවියන් වහන්සේත් එතන වැඩියයි කියන එක ඓතිහාසික පොත්වල සඳහන් වෙලා තියෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ හිතේ තිබුණා අදහසක් තිබුණා කවදා හෝ දවසක මම දේශනා කරන මේ ධර්මය වසර 5000කට වැඩි කල පවතින එකම රට තමයි ශ්‍රී ලංකාව. ඒ නිසා මම වඩින්න ඕන කියන අදහස ඇතුව තමයි අද වාගේ දවසක මයංගනේට පළවෙනිට වැඩම කළා. ඊට පස්සේ උන්වහන්සේ නාගදීපයට දෙවෙනි වතාවට වැඩම කළා. තුන්වෙනි වතාවට කැලණි රජමහා විහාරයේ තියෙන ස්ථානයට. ඒ නිසා ඓතිහාසික වැදගත්කමක් තියෙන උතුම් පොය දවසකයි ධර්මයේ ධර්ම දේශනාව දේශනා කරන්නේ. ඉතින් මම කල්පනා කළා අද දවසේ හැටියට මොන වාගේ මාතෘකාවක් අනුව ධර්ම දේශනා කළොත් හොඳද කියලා. ඒ අනුව මම තෝරගත්ත මාතෘකාව ආරෝග්‍ය පරමාලාභා සන්තුට්ටි පරමං ධනං කියන ගාථාව. එතකොට ඒ ගාථාවෙන් කියනවා බුදුහාඳුරෝ මේ මිනිස්යාට මිනිස්ය පමණක් නෙමෙයි ලෝකයේ ජීවත් වෙන සියලුම සත්වයන්ට උතුම්ම ධනය තමයිලු මොකද්ද? නිරෝගීකම. එතකොට සන්තෝෂය ඇතුව ජීවත් වෙන්න පුළුවන් නම් ඒ වගේම නිර්වාණ අවබෝධය මේ වගේ කාරණා 4ක් දේශනා කළා. ඉතින් මම අද ඒවෙන් මේ නිරෝගීකම ගැන තමයි ඒකේ වටිනාකම ගැන තමයි බුදුබණේ හැටියට අදම දේශනාවට බලාපොරොත්තු වෙන්නේ.
ඉතින් මේ අහන් ඉන්න පින්නතුනේ හිතෙන්න පුළුවන් එහෙනම් මේ ස්වාමීන් වහන්සේ අද ලෝකෙට ලොකු අසංගතයක් වෙලා තියෙන මේ කොරෝනා වෛරසය ගැනද මේ දේශනන හදන්නේ කියලා. කිසි ලෙසකින් වරද්ද ගන්න එපා. එහෙම අදහසක් නැහැ. මොකද කොරෝනා වෛරසය කියන එක ගැන අද ලෝකේ දැන් මේ අවුරුද්දක් තිස්සේ අහලා දැන් මිනිසුන්ට එපා වෙලා තියෙනවා. ඒ ගැන දැන් හොඳටම දැනුවත් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ ගැනම මාතෘකා කරන්නේ නැතුව පොදුවේ දැන් බුදුහාඳුරෝ මේ ගාථාව දේශනා කරන කාලේ කොරෝනා වෛරසයක් තිබුණේ නැහනේ. එදා ඒ සමාජයේ හැටියට ලෝකේ කවදත් පවතින සත්‍යයක් උන්වහන්සේ දේශනා කළේ. ඒ නිසා කොරෝනා වෛරසය ගැන වෙනව වෙන් කළා නෙමේ පොදුවේ බුදුබණේ හැටියට නිරෝගිමත් කමේ වටිනාකම තමයි අද මම දේශනන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ අපේ සාමාන්‍යයෙන් මේ මිනිසුන් අතර අදහසක් තියෙනවා මේ ආගම කියලා කියන්නේ කෙනෙක්ගේ මරණයෙන් පස්සේ පිහිට වෙන දෙයක් වශයෙන් එහෙම අදහසක් තියෙනවා සමහර අයගේ ආගම් වල. නමුත් බුදුහාඳුරන්ගේ ධර්මයේ සහමුලින් ඊට වඩා වෙනස්. අපේ බුදුහාඳුරෝ ධර්ම දේශනා කළා තියෙනවත් කාරණා දෙකක් වෙනුවෙන්. මොකද කාරණා දෙකක් තමයි ditta ධම්ම හිතාය. අනිත් එක සම්පරාය සුඛාය. ඒ pāli වචන. ඒ pāli වචනයෙන් කියේ බුදුහාඳුරෝ ධර්ම දේශනා කළේ pāli භාෂාවෙන්නේ. ඒ නිසා උන්වහන්සේගේ බුදුබණ සියල්ල pāli භාෂාවෙන් තියෙන්නේ. උන්වහන්සේ ධර්ම දේශනා කළ පළවෙනි හේතුව තමයි ditta ධම්ම සුඛාය කියන්නේ මේ ලෝකේ ජීවත් වෙනකොට මෙලව ජීවිතේ යහපත් වෙන්න ඕන කරුණු. ප්‍රධාන වශයෙන්. පරලෝක ගැන විතරක් නෙමෙයි. සම්ප්‍රාය සුඛාය කියලා කියන්නේ මෙලොව ජීවිතයෙන් පස්සේ සසර සැප පිණිස දේශනා කළ කරුණු. මේ කාරණා දෙකෙන් 90%ක්ම තියෙන මෙලොව යහපත සඳහා දේශනා කළ කරුණු. ඒ කියන්නේ අධ්‍යාපනයේ පුද්ගලයෙක්ගේ. ඊට පස්සේ පෞල් ජීවිතය ගත කරන විදිය, රැකියාව කරන විදිය, විනය පවත්වාගෙන යන විදිය, සමාජ සම්බන්ධතා පවත්වන විදිය, දූ දරු සම්බන්ධතාවය, ඕනෝන්ගේ වගකීම්, ගුරුන්ගේ වගකීම්, අම්මගේ වගකීම්, තාත්තගේ වගකීම්, දරුවන්ගේ වගකීම් ඒවා. ඊට පස්සේ මේ ඕනෝන් සමග සහජීවනයේ ජීවත් වෙන විදිය. කියන්නේ අන්තිම සෞඛ්‍ය, නිරෝගී භාවය ලබා ගන්න විදිය. මේ හැම දෙයක් ගැනම ජීවත් වෙන්න ඕන කියන කරුණු ගැන හැම දෙයක් ගැනම බුදුබණේ තියෙනවා. ඒ නිසා මම කිව්වේ 90%ක්ම තියෙන බුදුහාමුදුරන්ගේ දේශනාවල මෙලෝ යහපතක් සඳහා දේශනා කරන කරුණු. ඒ අයි දන්නවද? මෙලොව යහපත් කෙනෙක් නොවේ නම් පරලොව කොහොමත් යහපත් වෙන්නේ නැහනේ. මෙලොව යහපත් වුණොත් විතරයි පරලොවත් යහපත් වෙන්නේ. අන්න ඒකට අදාළව තමයි අද මේ මාතෘකාව. එතකොට අපේ සිංහල භාෂා විවහාරයක් තියෙනවා සාමාන්‍යයෙන් කතාව මොකද්ද? රජෙක් වුණත් වැඩ කරනලු ලෙඩෙක් නම්. ඒ කතාව ඇත්තනේ. ඒ නිසා ඒකෙම පේනවා කොච්චර නිරෝගී භාවය උතුම් දෙයක්ද කියලා. එතකොට මෙතෙන්දී මම මුලින්ම කියන්න කැමති දැන් අපට හැදෙන ලෙඩ වර්ග දෙකක්. එකක් තමයි කායික අසනීප, ඇඟට හැදෙන අසනීප. අනිත් එක තමයි මානසික රෝග. දැන් බලව රෝහල් ගත්තත් බලන්න වෙනම තියෙන හැම රටකම මානසික රෝහල්. දැන් ලංකාවේ ගත්තොත් මුල් ඒරියාවේ රෝහල, අංගොඩ රෝහල, ඊට පස්සේ ප්‍රධාන රෝහල් හැම එකම වෙනම වාට්ටුවක් තියෙන මානසික රෝග වලට. ඒ කියන්නේ අපේ හිතත් ලෙඩ වෙනවා. හිත ලෙඩ වෙන්නේ මේ කෙලෙස් වලින්. කෙලෙස් කියලා කියන්නේ අපේ හිත තුළ ඇති වෙන අකුසල් චේතනා. දැන් අපි හිතමු වහපු නැති වතුර වීදුරුවක් තියෙනවා පීරිසිංහ වහන්න නැතුව. ඒතකොට දවස් ගාණක් මේ වතුර වීදුරුව මෙහෙම තියෙනකොට කොච්චර මේක අපිරිසුදු වෙන්න පුළුවන්ද? එහෙන් මෙහෙන් ඇවිල්ලා වැටෙන දූවිලි, ඊට පස්සේ කූඹියෝ, මදුරෝ නේද වැටෙනවනේ. ඒ වගේ අපේ හිත වහපු නැති වතුර කෝප්පයක් වගේ. ඒ උපන්දා ඉඳන් ජීවිතාන්තය දක්වා වහපු නැති වතුර වීදුරුවක් වගේ අපේ හිතේ තියෙනකොට මොනතරම් කුණු මේ හිතට වැටෙනවද? ඒවට කියනවා කෙලෙස් කියලා. ඒ කෙලෙස් අධික වෙනකොට කෙලෙස් නිසාම හිත ලෙඩ වෙනවා. එතකොට ඒවට වෙනම බෙහෙත් තියෙනවා. ධර්මානුකූලව තියෙන බෙහෙත් වෙනමයි, ඒ වගේම වෛද්‍ය විද්‍යාත්මක ඖෂධ වෙනම තියෙනවා. මානසික රෝග. අනිත් එක කායික රෝග. කියන්නේ ඇඟට හැදෙන ලෙඩ. ඉතින් මානසික රෝග වලට වඩා මම අද මේ මාතෘකාවේදී බුදුබණේට දේශනා කරන්න බලාපොරොත්තු වෙන්නේ කායික රෝග ගැන. හැදෙන රෝග. උන්වහන්සේ දේශනා කළ සූත්‍රයක් තියෙනවා ගිරිමානන්ද කියලා සූත්‍රය. ඒ ගිරිමානන්ද සූත්‍රයේ තියෙන අපට ලෙඩ හැදෙන විදිහ. නිකම් මේක අහන් ඉන්නකොට හිතේ පින්නුතර බුදුහාඳුර මොන වගේද දේශනා නොකළේ කියලා. හැම දෙයක් ගැනම කියනවා.
අද නවීන වෛද්‍ය විද්‍යාවේ වෛද්‍යවරුවත් දන්නවද දන්නේ මේ දේශනාවලට අපිට ලෙඩ හැදෙන්නේ කොහොමද කියලා. ගිරිමානන් සූත්‍රයේ තියෙනවා. ඔන්න එකක් තමයි පිත්ත සමුට්ඨාන ආබාධ. අපේ මේ ශරීරයේ හැදිලා තියෙන ධාතු කොටස් වලින් එකක් තමයි පිත. පිත කිපීමෙන් ඇතිවන රෝග වෙනම තියෙනවා. ඔය සිංහල වෛද්‍ය ක්‍රම නම් මේක එහෙම්ම කියනවා පිත කියන වචනය පාවිච්චි කරනවා. පිත කිපීමෙන් ඇතිවන රෝග පිත්ත සමුට්ඨාන ආබාධ. ඊට පස්සේ සෙම්ම සමුට්ඨාන ආබාධ. ඊළඟ අපේ ශරීරයේ තියෙන ඊළඟ කොටස තමයි සෙම. සෙම කිපීමෙන් ඇතිවන රෝග. මේ ගිරිමාන සූත්‍රයේ දේශනා කරලා තියෙනවා. ඊට පස්සේ වාත සමුට්ඨාන ආබාධ. වාතයේ කිපීමෙන් ඇතිවන රෝග. දැන් ඔය ලංකාවේ ආයුර්වේදයේ තියෙන වාත තෙල් කියලා නේද? ඒ කියන්නේ වාතය කියලා කියන්නේ ඒක ජීවත් වීමට ඕන කරන දෙයක්. දැන් අපේ මේ අතපය හොලවන්න පුළුවන්කම තියෙන්නේ. අපට ඇවිදින්න පුළුවන්කම තියෙන්නේ ඔය ඇස්පිල්ලම් ගහන්නේ ශරීරයේ පවතින වායු ධාතුවේ ශක්තියෙන්. ඒක නැත්නම් ජීවත් වෙන්න බෑ. නමුත් ඒක ඕන්ට වඩා වෙලා ඒක විකෘති වුණොත් ඔන්න ලෙඩ. ඒකට කිව්වා වාත සමුට්ඨාන ආබාධ. ඊට පස්සේ ඊළඟට දේශනා කළා ඉතා වැදගත් කරුණක් අද කාලේ හිට මොකක්ද දන්නවද? විෂම ආහාර පරිණාමජාබාධ. දැන් සත්වයන්ගේ ජීවන පැවැත්ම ආහාර වලින්නේ. සබ්බේ සත් ආහාරات සියලුම සත්වෝ ජීවත් වෙන්නේ ආහාර මුල් කරන්. කුරා කූඹියකටවත් ඉන්න බෑ ආහාර නැත්නම්. දැන් කූඹියෙක් කරන් බලන්නකෝ. එයාගේ ඇඟ කොච්චර කුඩාද? දැන් සීනි බෝතලයක් අරලා තේ හදන්න ඒක ආපහු හොඳට මූඩිය තද කරලා වහනවනේ. ඇයි? ආපහු වරකට කූඹියයි කියලානේ. කූඹි ගිහිල්ලා සීනි බෝතලේ ඇතුළේ ගිහලා සීනි කාලා එකට අරන් ගිහිල්ලා දබඩක් දාගන්න පස්සේ කන්නනේ. චූරි සතා වුණා බලන්නකෝ. හැම කෙනාගේම පැවැත්ම ආහාරය. ආහාරය කියන එක ගැන බුදුපණේ හරි හුඟක් හොඳට කරුණු දේශනා කරලා තියෙනවා. කන කෑම ලෙඩක් හැදෙන්නේ නැතර කාම. Tamanට නොගැලපෙන විෂම ආහාර කෑම නිසා ඇතිවෙන ලෙඩ. දැන් උදාහරණයක් වශයෙන් අපි දැන් ගමු හෘද රෝග කියලා. දැන් වෛද්‍ය විද්‍යාවේ හැටියට කියනවා අධික තෙල් පරිභෝජනය නිසා හෘද රෝග හැදෙනවා. මේ බුදුබණේ තියෙන්නේ. අපත්‍ය ආහාර. ඊට පස්සේ දියලුණු තියෙන්නේ. දියලුණු කියලා කියන්නේ අපේ ආහාරට අත්‍යවශ්‍ය දෙයක්නේ. අද වෛද්‍යවරු කියනවා කෙනෙක් සාමාන්‍ය දවසට ගන්න ඕන ප්‍රමාණය වේල් තුනට දියලුණු දන්න ප්‍රමාණය ග්‍රෑම් 5යි. ලංකාවේ කෙනෙක් අද ග්‍රෑම් 15ක් හෝ ඊට වැඩි ගාණක් දවසකට පරිභෝජනය කරන වේල් තුනට. ඒක නිසා දැන් ගොඩාක් අය දැන් අධික රුධිර පීඩනය තියෙනවානේ. ඇයි ඒකට හේතුව? අධික ලුණු භාවිතය. විෂම ආහාර පරිණාමජ. බුදුබණේ තියෙන දෙයක් මේ. ඊට පස්සේ දැන් අද ලංකාවේ ලොකු ප්‍රශ්නය තමයි දියවැඩියාව. දැන් ලංකාවෙත් ඒක දැන් හරි සීඝ්‍රයෙන් පුංචි ළමයින්ට පවා දැන් දියවැඩියාව. ලෝකේ හැම රටකම. මොකක් නිසාද? අධික සීනි පරිභෝජනය, පැන් රස. සීනි කියලා කියන්නේ සීනි, පිටි කෑම, ඊට පස්සේ පැණි රස, පළතුරුණත් වැඩි හොඳ නැහැ. සීමාවක් ඇතුව. එතකොට බුදුබණේ මේක හරි ලස්සන විග්‍රහ කරලා තියෙනවානේ. හෘද රෝග හැදෙන්න, දියවැඩියාව හැදෙන්න, අධික රුධිරක පීඩනය හැදෙන්න, ඒ වගේම ඊළඟට පිළිකා හැදෙන ඔය අධික අපි හිතමු දැන් සාමාන්‍ය වෛද්‍යවරු කියන දැන් ඔය උඟා රතු පාට මස් වර්ග කෙලින්ම පිළිකාව බලපාන. ඉතින් එකින් එක බලන්න ගියාම බුදුහාඳුරෝ මේ දේශනාවල කරුණු කොච්චර අපේ ජීවිතේට ඉවහල් වෙනවද? ඔන්න ඕකට කිව්වා ගිරිමාන සූත්‍රයේ විෂම ආහාර පරිණාමජ. දැන් මේ බුදුබණ අහන්නේ අහලා අමතක කරන්න නෙමෙයි. දැන් මේ කරුණු තේරුම් අරගෙන තමන්ගේ සෞඛ්‍යය පවත්වාගෙන යන්න නම් බුදුහාර දේශනා කළ විදිහට මෙන්න මේවා නිසා තමයි ලෙඩ හැදෙන්නේ කියලා තේරුම් අරගෙන ඒවා සීමා කරගෙන පාලනය කරගෙන නිරෝගීමත්ව ඉන්න විදිහ තමයි මේ දේශනා කරලා තියෙන්නේ. ඒකයි මේකෙන් ගන්න දෙන පණිවුඩේ. දැන් අද මම දන්නවා හුඟක් වෙලාවට ලංකාවේ හැම පළාතකම තියෙන අපේ මිනිස්සු කෑම ගන්නකොට එකක් තමයි අධි පරිභෝජන. ඕන්ට වඩා කෑම ගන්න. අනිත් එක මන්ද පෝෂණය. මේ දෙකම එක වගේ වුණා. මන්ද පෝෂණය කියන එක ලෙඩ වෙන තව හේතුවක්. අධි පරිභෝජනය ඊට වඩා එහාගේ රෝග හැදෙන්න හේතුවක්. මධ්‍යම ප්‍රතිපදාවෙන් ආහාර ගැනීම අත්‍යවශ්‍යයි. නිදුක්ව නිරෝගීව ඉන්න නම් දැන් හුඟක් මිනිස්සු දැන් මම ඇමරිකාවේ ගිය වෙලාවේ දැක්කම ලෝකෙ හුඟක් මහතම මිනිස්සු දැක්කේ මම ඇමරිකාවේ. සමහර කාන්තාවෝ ඉන්නවා ඇත්ත වශයෙන් වාහනේ කාර් එක මේ ඉඩමදි ඇතුළට යන්න. ඉච්චර විශාල ඇඟවල්. මොකද ඇමරිකාවේ කෑම හුඟක් ලාභයි. ඉතින් කන්න ගියාම මේ මිනිස්සු පාලනයක් නැහැ. මේ බුදුබණ දන්නවද නැද්ද මන් දන්නේ. ඉතින් හරියටම
හරිම අධික ලෙඩ. දැන් ඔය මේ කොරෝනා වෛරසයෙන් පස්සේ බලන වැඩිපුරම මිනිස්සු මැරෙන්නේ ඇමරිකාවේ නේද? ඇයි මොකක් නිසා අච්චර ලෝකෙ දියුණු? මේ ආහාර රටාව. ඒක සෞඛ්‍ය ආරක්ෂක නෑ. ඒ කෑම රටාව තුළින් ඇති වෙන්නේ නෑ මේ ප්‍රතිශක්තිකරණය. දැන් ලංකාවේ අපි බලන්නකෝ. දැන් ලංකාවේ මිනිස්සුන්ගේ මරණ අනුපාතය අඩු වෙන්නේ කොහොම කිව්වත් අදටත් ඇයි දන්නවද? අපේ කෑම රටාව බලන්නකෝ. සෞඛ්‍යෙට හිත කරයි. දැන් ඔය මේ 3-5 වර්ග කියනවා. කොත්තමල්ලි, සූදුරු, ඉඟුරු, කහ, කුරුඳු පොතු. සේරම ඖෂධ වර්ගනේ. ඔය බටහිර රටවල එහෙම කෑමක් නැහැනේ. ඒ නිසා මුදුන් මුල් නැති ගස් වගේ අය. අපි තාමත් ලංකාවේ වරොත්තු දෙන්නේ අපේ කෑම රටාව. මේ තියෙන බුදුබණේ. සෞඛ්‍යයට හිත කර නිරෝගීමත් බව ලැබෙන කෑම අනුභව කිරීමෙන් නිරෝගීමත් ඉන්න පුළුවන්. විෂම ආහාර පරිණාමජ. ඊට පස්සේ උන්වහන්සේ ඊළඟ කාරණාව දේශනා කරනවා උතු පරිණාමජාපාද. දැන් කලින් කාලේ වරින් වර මේ රටවල දේශගුණේ වෙනස් වෙන උතු කියලා කියන්නේ ඍතු. දේශගුණේ වෙනස්. වහින කාලට වහිනවා. පායන කාලට පහිනවා. දැන් සමහරව අයිස් වැටෙන කාලට අයිස් වැටෙනවා. ලංකාවේ නූනට. එතකොට මේ ඍතු වෙනස් වීම අනුව මිනිසුන්ට හැදෙන ලෙඩ තියෙනවා. ඒ කාලවලට. දැන් නුවරඑළිය ගත්තොත් ලංකාවේ දැන් හොඳට බලන්න ප්‍රයෝග කළා ඒ පළාතට ආවේනික අසනීප වෙනම තියෙනවා. පපුවේ මහන්සිය. ඇදුම ගතිය. ඇයි? සෙම කිපෙනවානේ. සීතල දේශගුණේනේ. එතකොට බුදුබණේ මේවා තියෙනවා. ඍතු විපාස වෙනස් වෙනකොට ඊට ගැළපෙන්න පවතින බැයි නම් ලෙඩ හැදෙනවා. ඍතු වෙනස් වීමෙන්. ඊට පස්සේ අවසන් එක තියෙනවා මොකද්ද? ඊටා වැදගත් එකක්. කම්ම විපාකජ ආබාධ. අපි මේ සංසාරේ භව ගන්න හුඟක් දුරින් දැන් අපි වෙන ගමනක් එන්නේ. මේ උපතක් මේ ලෝකෙ ඉපදීම එක් භවයක් විතරයි. මේ භවෙන් පස්සේ අපිට තව කොච්චර වාර ගන්න ඉපදෙන්න වේද? සංසාර භව ගමනේ අපි අතින් වෙච්ච යම් අකුසල කර්ම බලවේග නිසා හැදිවෙන ලෙඩ තියෙනවා. ඒක සාමාන්‍ය වෛද්‍ය විද්‍යාවට අහු වෙන්නේ නැහැ. ඒක බණේ තමයි තියෙන්නේ. මම හොඳ ලස්සන කතාවක් කියන්නම් ඔය පින්නතුන්ට. ඇමරිකාවේ වර්ජිනියා වල හිටියා විශේෂඥ මනෝ වෛද්‍යවරයෙක්. ඒ වෛද්‍යවරයාගේ නම එඩ්ගා කේසි. එයා බෞද්ධයෙක් නෙමෙයි. එයා සුදු මහත්තයෙක් එංගලන්තේ ක්‍රිස්තියානි ආගම අදහන කෙනෙක්. එයා දිනු කළා මනස. මේ මනස දිනු කරාම මනුස්සයාට විතරයි. ඒ බෞද්ධයෙන් වෙන්නත් ඕනේ නැහැ. ඒක කියන්නේ ඉංග්‍රීසියෙන් කියන්නේ පැරාසයිකොලොජි කියලා. අධිමානසික තත්ත්වය. මෙයා මනෝවෛද්‍යවරයෙකු වශයෙන් දිනු කරන්න හේතුවක් උනේ දැන් සමහර ලෙඩු ඉන්නවා ලෙඩේ හොයා ගන්න බෑ. මොන විදිහින්වත් ලෙඩේ හොයා ගන්න බෑ. නමුත් ලෙඩේ තියෙනවා. එක ලෙඩ જાති. ඒ නිසා මේ හොයා ගන්න බැරි අසනීප හැදෙන්න හේතු හොයන්න තමයි මෙයා මේ අධිමානසික තත්ත්වය දිනු කරේ. පැරාසයිකොලොජි. එයාට හරි ගියා. එයා පුරුදු වුණා තමන්ගේ හිත මෝහ නිද්‍රාවෙන් නිදි කරන්න. තමන්ගේ හිත මෝහ නිද්‍රාවෙන් නිදි කරලා ළඟට එන කෙනාගේ තියෙන අසනීපය යාට කියන්න පුළුවන්. මෝහ නිද්‍රාවෙන්. ඉතින් ඇමරිකාවේ යා ළඟට එහෙම ඇවිල්ලා තියෙනවා 25000ක් මේ හොයාගන්න බැරි අසනීප වෙච්ච කට්ටිය මෙයා ඇවිල්ලා මෙයාගෙන් අධිමානසික මෝහ නිද්‍රාවෙන් අහගත්තු විස්තර පිළිබඳ තියෙනවා 25000ක් අයගේ තොරතුරු. එක සිද්ධියක් මම දැන් මෙතන කියන මේ පොතේ තියෙනවා මෙන්න මෙන්ෂන් කියලා ඉංග්‍රීසි පොතේ. ඒක සිංහල පරිවර්තනයේ තියෙනවා කන්නිමාර සුමංගල හාමුදුරු පරිවර්තනය කළ සංසාර මන්දිරය කියලා. ඒ පොතේ මේ සිද්ධිය තියෙනවා 25000 කරුණු අතර එකක්. ওই වර්ජිනියා ප්‍රාන්තයේ හොඳ වැදගත් මේ පෝසත් පවුලක තරුණ ගෑනු ළමයෙක් හිටියා. මේ ගෑනු ළමයාගේ දැන් විවාහ වෙන වයස ආවා. නමුත් විවාහ වෙන්න විදිහක් නැහැ. මොකද විවාහ වෙන්න විදිහක් නැති හේතුව දන්නවද? ඇඟිල්ලේ අඩුයි. හොඳ පෝසත් පවුල කෑමෙන් බීමෙන් අඩුවක් නැහැ. විටමින් වර්ග, පළතුරු වර්ග, මස් මාළු ඕන දෙයක්. හැම දෙයක්ම තියෙනවා. මොනතරම් දේවල් කෑවත් ඇඟේට ඕන ප්‍රමාණය ලේ උපදින්නේ නැහැ. මේක තමයි ලෙඩේ. බෙහෙත් කළත් හරියන්නේ නැහැ. පස්සේ යාගේ අම්මා තාත්තා දෙන්න මේ තරුණ ගෑනු ළමයා එක්කන් ආව එඩ්ගා කේසි ළඟට. ඒ සිද්ධිය මේ පොතේ තියෙනවා. ඒ කියන්නේ එයා මෝහ නිද්‍රාවෙන් බැලුවා මේ ලෙඩේ හැදෙන්න හේතුව. දැන් මෙයාට පේනවා මීට ආත්ම 4කට කලින් මේ ගෑනු ළමයා මේ අප්‍රිකාවේ රටක මේ වංශාධිපතිය. වංශාධිපතියෝ කියලා කියන දන්නව කවුද කියන්නේ? මුගා පෝසත් අය. ওই වලව්වල වගේ මුගා විශාල ඉඩක් අනන් තියෙනවා. පිරිවර සේනාව ඉන්නවා. වතු පිටි තියෙනවා. සල්ලි තියෙනවා පෝසත් අය. දැන් එතකොට මේ කාන්තාව ওই කියන කාලේ පිරිමි ආත්ම භාවයක්
වංශාධිපතියෙක්. වංශාධිපතියන්ගේ සිරිතත් තමයි නිවාඩ වලට විනෝද වෙනවා. දැන් උනා ලංකාවේ තුමනේ හැම රටකම එහෙම තියෙනනේ. නිවාඩ වල විනෝද වෙනවා. දැන් ඔය එලිමහා රංගපීඨ තියෙන්නේ. ඒ රංගපීඨ වල විවිධාකාර විදිහේ මේ ක්‍රීඩා. අපි දෝ සර්කස් කියලා. ක්‍රිකට් තරඟ ඒ වගේ. දැන් ඒ අතර එකක් තමයි මේ කට්ටිය වරින් වර කරන එකක් තමයි ඔය දරුණු වැරදි කළා හිරගත වෙන හිරකාරයෝ ඉන්නවනේ. හිරකාරයන්ව එක්කෙනෙක් දෙනෙක් අරන් එනවා. නිවාඩු දවසවල. අර ග්‍රවුන්ඩ් එකට. ගෙනල්ලා මේ ඔය කොටි උරුකයෝ දවස් 3ක් විතර ෆාස්ටින් තියෙනවා. කණ්ඩ දෙන්නේ නැතුව කූඩුවේ දාලා. දැන් මේ කට්ටිය කරන්නේ වංශාධිපතියෝ සමා දවස්වලට මේ උරුකයන්ට අර හිරකාරයෝ ඉලිමහා රංගපිට ගෙනලා දානවා එක්කෙනෙක් දෙන්නෙක් උරුකයන්ට කණ්ඩ. දැන් ඉතින් හොඳ ඇඟපත තියෙන ශක්තිය තියෙන හිරකරුවෝ තමයි මේකේ ඉන්නේ. දැන් උරුකයා දවස් 3ක් විතර බඩගින්නේ කොටියා කපාට පයින්නවා අර හිරකාරයෙන් ඇඟට. දැන් හිරකාරයෝ සටන් කරන ජීවිතේ බේර ගන්න. සටන් කරන්න බෑනේ. අර කොටියා පයින්නවා ඇඟට. පැනලා බදාගෙන නියපොතු වලින් දත් වලින් ඉරාගෙන තුවාල කරගෙන කනවා අර හිරකාරයෝ. ඒ කන වෙලාවට අර හිරකාරයෙන් ඇඟෙන් ලේ විදිනවා පයිප්පෙන් විදිනවා වගේ. අර දත් වලට කොටියාගේ. දැන් මේ වංශාධිපතියෝ අප්පුඩි ගගාර ක්‍රිකට් ගහනකොට හයේ පාවල් ගහනකොට අර අප්පුඩි ගාන්නේ. ඒ වගේ සතුට ප්‍රකාශ කරන. මේ කාන්තාවත් ඒව කෙනෙක් ආත්ම 4ට කලින්. දැන් එඩ්ගා කේසි කියනවා අහවල් ආත්මේ වංශාධිපතියෙක් වශයෙන් අර හිරකාරයන්ගේ ඇඟෙන් උතුරන ලේ දැකලා අත්පුඩි ගාලා සතුරුනා අන්න විපාක වශයෙන් ආත්ම 4ට පස්සේ වර්ජිනියාවල පෝසත් පවුලක ඉපදුනා ඇඟේ ලේ නැහැ. එඩ්ගා කේසි බෞද්ධයෙක් නෙමෙයි. එයා මේ කර්මඵල විශ්වාස කරන කෙනේ සාමාන්‍ය ජීවිතේ. එයා මෝහ නිද්‍රාවෙන් නිදන කියන දේවල් ලේකම් ලියනවා, පටිගත කරනවා. පස්සේ ප්‍රකාශයටපත් කළාන් පස්සේ එයා පිළිගන්නවා මම මේ කිව්වයි කියලා. ඒ වගේ සිද්ධීන් 25000ක් බුදුබණේ මේවා තියෙනවා. කර්ම විපාකයේ ඵල දෙන විදිය පිළිබඳ බුදුබණේ හොඳම විස්තර තියෙනවා. ඒ නිසා මේවා ගැන දන්නවා නම් අහනවා නම් මිනිස්සු පව් කරන්නේ. දැන් මිනිස්සු ඉස්සර ලෝකේ තිබිලා නැහැ මුල් කාලේ ආණ්ඩු තිබිලා නැහැ. රජවරු ඉඳලා නැහැ. පාර්ලිමේන්තු තිබිලා නැහැ. පොලිසිය තිබිලා නැහැ. හමුදාව තිබිලා නැහැ. කොහොමද මුල්ම කාලේ ලෝකෙ මිනිස්සු පාලනනේ කාරණා දෙකයි. ඒවට කියන්නේ ලෝක ධර්ම කියලා. ලැජ්ජ බය, හිරියොතක්. මොකද ලැජ්ජ බය පව් කරන්න ලැජ්ජාවයි, පව් කරන්න බයයි. අද වුණත් ලෝකේ ඉන්න මිනිස්සු පව් කරන්න බයයි නම්, පව් කරන්න ලැජ්ජයි නම් මේ අපරාධ මුකුත් වෙන්නේ. ඒ නිසා තමයි ධර්මයෙන් මේ කාරණාව පෙන්වන්නේ. ඔන්න ගිරිමානන් සූත්‍රයේ දේශනා කරනවා කම්ම විපාක ජාබාධා. සංසාරේ කරපු කර්ම විපාක නිසා හැදෙන ලෝක සනීප කරන්න බෑ බෙහෙත් නැහැ. ඔය පිළිකා කියලා කියන්නේ අද තාමත් බෙහෙත් නැහැනේ. විවිධාවිධ අකුසල කර්ම. ඒ නිසා මේ නිරෝගීමත් භාවයේ සසර පුරා අරගෙන යන්න නම් මේ කියන අකුසල් කර්ම වලින් වෙන් වෙලා අර කියන සෞඛ්‍ය ආරක්ෂ විදිවලට වාතය කිපීමෙන්, සෙම කිපීමෙන්, දුරුතු විපර්යාස වීමෙන්, විෂම ආහාර පරිභෝග කිරීමෙන්, පව් කිරීමෙන් වැළකීලා ඉන්නවා නම් අන්න අපට නිරෝගීමත් නිවන් දකින්නකම් යන බව ගමනේ ඉන්න පුළුවන් කියන කාරණාව තමයි බුදුබණේ මෙතෙන් දේශනා කරලා තියෙන්නේ. එතෙන්දී වැදගත් කාරණාවක් මේ බුදුහාරන්ගේ දේශනාවෙන් ලෙඩ හැදුනන් පස්සේ ලෙඩ සනීප කරගන්න ක්‍රමයට වඩා ලෙඩ හැදෙන්නේ නැතුව ඉන්න ක්‍රමය තමයි බුදුබණේ තියෙන්නේ. ඒකනේ වැදගත් වෙන්නේ. දදුණක් තියෙන්නේ කියන්නේ ඔය මේ prevention is better than cure කියලා. හැදුනන් පස්සේ ලෙඩ බේත් දෙනවට වඩා හොඳයි ලෙඩ හදාගන්න නැතුව ඉන්න එක නේද? ඒක තමයි බුදුබණේ තියෙන මේ මූල ධර්මය. ඒ නිසා එතෙන්දී පෙන්වන බුදුහාඳුරෝ බෞද්ධ සාහිත්‍යයේ තියෙනවා ලෙඩ හැදෙන්නේ නැතුව ඉන්න ක්‍රම. හරි ලස්සනයි සිද්ධි. විනය පිටකේ හුඟක් කරුණු තියෙනවා. හාමුදුරුන්ට පනව විනය නීති කෙලින්ම සෞඛ්‍ය මුල් කරම්ම දේශනා කළ කරුණු. උන්වහන්සේ ශ්‍රාවකයන් ඒව ගිහියන්ටත් අදාළයි. එකක් තමයි වතුර, ජලය. ජලය ගැන. දැන් ඔය පින්නතුන් දන්නව නේද ස්වාමින් වහන්සේලා තියෙනවනේ මේ පූජා කරන අටපිරිකර කියලා එකක්. ඒකේ කාරණා 8ක් තියෙනවනේ. දෙපළ සිවුරක් තියෙනවා, තනිපළ සිවුරක් තියෙනවා, දැලි පිහියක් තියෙනවා. ඉනේ බඳින පටිය කාරණා 8ක්නේ. ඒකට එකක් මොකක්ද දන්නවද? පෙරහන් කඩේ. පෙරහන් කරේ මොකද කරන්නේ?
වතුර පෙරණගෙන පෙරහංගට කියන්නේ ඒකයි. එතකොට බුදුහාඳුරුවන්ගේ ශ්‍රාවකයෝ ඒ කාලේ ගමින් ගමට ධර්මචාරිකාව වඩිනවා. ස්ථීර පන්සල් නෙමෙයි තිබුණේ. සංචාරක ධර්මදූත සේවයක්. සමහර දානේ වළඳන දන්නේ කොහෙද දානේ වළඳන්නේ කියලා. 12ක් ළඟට වැඩියා. දවල් දානේ වෙලාව ආවා. දැන් ගහක් වෙන දානේ වළඳනවා. පැන් වළඳන්න එපා. ඇලකින් 12කින් ගලාගෙන එන වතුර එහෙම වළඳන්න එපා කියලා තියෙනවා. පෙරහංකරෙන් පැන් පෙරලයි වළඳන්න කිව්වේ පැන්. බලන සෞඛ්‍ය ගැන නේද කියලා තියෙන්නේ. ශුද්‍ර ජීවීන් නොඑක් විදිහේ අපද්‍රව්‍ය වතුරේ තියෙන්න පුළුවන්. නිරෝගීමත්ව ඉන්න ඕන කරන ප්‍රධාන කාරණාව තමයි පිරිසුදු ජලය පාවිච්චි කරේ. විනය පිටකේ තියෙනවා. දේශනාව. අනුජානා භික්කවේ පටිස්සාවන. මානේ ඔබ වහන්සේලාට මම පෙරහංකට පාවිච්චි කිරීම නියම කරමි. පෙරහං කියන්නේ ලොකු දිග කතන්දරයක්. ඒක උපකරණයට වඩා දිග කතන්දරයක් ඒකේ. අද බන්නේ දැන් මේක දියුණුලා තියෙන විදිය. දැන් ගෙවල් වල තියෙනවනේ ෆිල්ටර් නේ. අර පෙරහංකඩේ නේද මේ ඇවිල්ලා තියෙන්නේ. තාක්ෂණයේ අඳුව වෙනස් වුණත් පෙරහංකඩ සංකල්පනේ මේ ෆිල්ටර් කියන්නේ පෙරහංකඩෙන් කරන්නේ වතුර පෙරණ එක නේද? ෆිල්ටරෙන් මොකද්ද කරන්නේ පෙරණ එක නේද? දැන් යමක්කම තියෙන පවුල් වල ෆිල්ටර් එකක් තියෙනවා ගෙවල් තියෙනවා නේද? දැන් ඉස්කෝලේ දැන් ළමයින්ට මම දන්නවා සමාජයන් වල වතුර පෙරා ගන්න ෆිල්ටර් හයි කරලා තියෙනවා. දැන් ওই වකුගඩු රෝග වලට මූලික හේතුව වතුරනේ. දැන් ওই කෘෂි රසායන පාවිච්චි කරන ලංකාවේ ඔය උඩරට වගාගෙන පළාත්වල කොච්චර අද මිනිස්සු වකුගඩු වලින් රෝග වලින් මේ යනවාද? ඇයි? වතුරෙන් හැදෙන රෝග. විශේෂයෙන් දී වැඩි මේ වකුගඩු රෝග. බුදුහාමුදුර මේවා දේශන අද ඊයේ නෙමෙයිනේ. කොච්චර ඈත අතීත දේශනන කරුණුද. ඒ නිසා ඊළඟට හරි ලස්සන වැදගත් දෙයක් දේශනා කළා. දැන් ඔය හාමුදුරන්ට විනය නීතියක් පැනෙව්වා. අපි හිතමු දැන් ওই ගලාගෙන යන ගංගාවල් තියෙනවා. කැලණි ගඟ වගේ, මහවැලි ගඟ වගේ, දොළවල් තියෙනවා, ඇලවල් තියෙනවා. මහණෙනි ගලාගෙන යන ගංගාවල් වලට, දොළවල් ඇලවල් වලට මුත්‍රා කරන්න එපා. මල පහ කරන්න එපා. අඩු වශයෙන් කෙලවත් ගහන්න එපා. මේ බුදුබණේ තියෙනවා. දැන් ලංකාවේ පහුගිය දවස්වල ඔය පිනු දකින්න ඇති, අහන්න ඇති මේ කැලණි ගඟනේ ප්‍රධාන ගඟ කොළඹට ආශ්‍රිතව කොච්චර අපවිත්‍ර වෙනවද? වටේ තියෙන කැලණි ගඟ ආසන්නයේ තියෙන. හරිද? අර ආපන ශාලාවල අපද්‍රව්‍ය කෙලින්ම කැලණි ගඟට හරවලා තියෙනව නේද? කොච්චර දේවල් මේ මිනිස්සු බොන වතුරනේ පාවක්. බුදුබණේ හැටියට මිනිස්සු පාවිච්චි කරන වතුර අපවිත්‍ර කිරීම පාපයක්. ලෝකේ මොන රටක ජීවත් වුණත් කොහෙ ජීවත් වුණත් ඒවා බුදුහාඳුරෝ එපා කියලා නියම කරපු කරුණු. ඒ නිසා ප්‍රධාන වශයෙන් පිරිසුදු වතුර පාවිච්චි කළොත් ඔබට පින්වත්නි නිරෝගීමත්ව ඉන්න පුළුවන්. නිරෝගීමත්ව ඉන්න කරන ප්‍රධාන දෙයක් තමයි පිරිසුදු වතුර. ඊට පස්සේ වතුර ගැන තවදුරටත් දේශනා කරලා දෙනවා. කෑම කනවනේ දැන් කට්ටිය. කෑම ගැව්වම පස්සේ අද තරුණ පරම්පරාව මම දන්නේ එංගලන්තේ වලට කොහොමද මම දන්නේ ලංකාවේ දැන් තරුණ පරපුරේ කට්ටිය හරි අඩුයි කෑම වතුර ටිකක් බොන්නේ නැහැ. බීවුවත් මොනවද බොන්නේ? මම කියන්න හොඳ නැහැ. පැණි බීම නම් කියන්න හොඳ නැහැ. නඩු දාන්න පුළුවන්. නම් කිව්වොත් අහවල් ಜಾති කියලා. පැණි බීම තියෙනවනේ. ඔය දැන් ඔය පෙන්නන්නේ වෙලෙන් දැන්වීම වල කෑමට කලින් මෙන්න මේක බොන්න අරක බොන්න කියලා තනිකර වසවිස. ඉස්සර ලංකාවේ මිනිස්සු ඔය බීවේ නැහැ. මේ තරුණ පරම්පරාව මේ ඇබ්බැහි වෙලා කූල් කරපු ಜಾති විශේෂයෙන් පැණි බීම එක එක නම් වලින් ලෝකේ පුරාම තියෙනවා බහුජාතික සමාගම්. ඒවයි නිෂ්පාදන ලෝකේ පුරාම තියෙනවා. මේ තරුණ පරම්පරාව මේකට හුරු කරලා පුරුදු කරලා ලෙඩ හැදෙන්න මුලක්. බුදුහාර දේශනා කළේ කෑමෙන් පස්සේ මොනවද බොන්න කිව්වේ? වතුර. වතුර බොන ප්‍රමාණය කිව්වා. චත්තාරෝ පංච ආලෝපේ අබුත්වා උදකම් පිවේ. කෑම කනකොට කණ්ඩේපාලු මේ ඌර ළඟට එනකම්. සමහර මිනිස්සු එහෙම කනවනේ. එහෙම කණ්ඩේපාලු. ප්‍රමාණි බත්තඤ්ඤෝතාජ මත්තස්මින් ප්‍රමාණයක් ඇතුව සීමා සහිතව කෑම කණ්ඩලු. ඕන්ට වඩා කෑම කණ්ඩේපාලු. අඩුම ගානේ කෑම කනකොට වතුර උගුරු 4-5 බොණ්ඩ ඉඩ තියාගෙන කෑම කණ්ඩලු. මේ බුදුබණේ තියෙන්නේ. මෙලෝ යහපත දාලා කරුණ නේද මේ තියෙන්නේ බුදුබණේ. නිවන් දකින්නකොට මේ වතුර ගැන කතා කරන දෙයක් තියෙනවද? මෙලෝ යහපත සෞඛ්‍ය ආරක්ෂක මිනිස්සෙක් නිර්මාණය කිරිය.
කෑම කනකොට අඩුම ගානේ වතුර බොන්න මේ පැණි බීම බොන්න කියලා නෑ බුදුහාරෝ මෙතන. උදක කියලා එන වතුරට, පිරිසුදු වතුරට. චත්තාරෝ පංච ආලෝපේ අබුත්වා උදකම්පේ උද කියලා කියන වතුරට. ඒ නිසා මම ආරාධනා කරන අපේ හැදෙන වැඩන පුංචි ළමයින්ට, තරුණ ළමයින්ට, ගැහැණු පිරිමි අපේ ඊළඟ පරම්පරාවල මොන ලෝකේ ජීවත් වුණත් මේ බුදුබණේ තියෙන වතුර බොන්න කියලා. පැණි බීම බොන්න කියලා නෙමෙයි. ලෙඩ හදාගන්න කියලා නෙමෙයි. කොච්චර ලස්සන අර්ථවත්ද ජලය. ඊට පස්සේ බුදුහාර දේශනා කරනවා ලෙඩක් නැතුව ඉන්න නම් ගෙදර පාවිච්චි කරන භාජන තියෙනව නේද? හැන්ද, කෝප්පය, පිගාන නේද? හට්ටිය, මුට්ටිය කොච්චර જાති තියෙනවද කුස්සිය අපේ අම්මලා නෝන්ලා දන්නවනේ තියෙන බඩු මේවා පිරිසුදු තියාගන්නලු. ස්වාමින් වහන්සේලාට විනය පිටකයේ දේශනා කළ තියෙන උන්වහන්සේලා පාවිච්චි කරන පාත්‍රයනේ. අටපිරිකරේ තියෙන එකක් තමයි ප්‍රධානකේ පාත්‍රය. පාත්‍රයේ සම්බන්ධ වෙනම වත් තියෙනවා. පාත්‍රා වත් කියලා විනය නීති. දැන් පාත්‍රයේ දානි වන්දනකොට උන්වහන්සේ නියම කරනවා දානි වන්දන කලින් පාත්‍රය හොඳට හොදලා සුද්ධ කරගන්න කියලා. දැන් පිගානක් වුණත් කැම කරන්නේ හොදන්න ඕනේ නේද? මේ තියෙන බුදුබණේ විනය නීතියක්. ඊට පස්සේ පාත්‍රයේ දානි වන්දනවා. වන්දලා අවසන් වුණාට පස්සේ ඒ පාත්‍රයේ හොඳට හොදන්න කියලා තියෙනවා. පිගානක් හොදන්නේ ඒ වගේ. ඊට පස්සේ එහෙම පාත්‍රයේ පැත්තකින් තියන්න නැතුව පාත්‍රයේ තියන්න දෙනවා අවුවට රත් වෙන්න. ඇයි විස බීජ හරණේ. අර ආහාරවල යම්කිසි ප්‍රමාණයක් ඉඳුල් ගතියක් තිබුණා නම් ඒ ඉඳුල් ගතිය නැති වෙන්න තමයි අවුවේ තියලා රත් කළා පාත්‍රය ආපහු තැම්පත් කරනකොට පහුවෙන් දාලා ගන්න. කොහොමද විස්තරේ? මේ සෞඛ්‍ය නේද මේ කියන්නේ? ගිහියන්ට මේව අදාළ නැද්ද? තමන් පරිහරණය කරන උපකරණ වෙන් පිරිසුදු තියාගන්න. ඒකයි මේක දේශනා කරන්නේ. දැන් අපි හිතමු දැන් ගෙදර ඉන්නවා අම්මා ඉන්නවා තාත්තා ඉන්නවා දුව ඉන්නවා පුතා ඉන්නවා අත්තම්මත් ඉන්නවා කියමුකෝ. දැන් මේ කට්ටියන් ගෙදර වෙන භාජන තිබ්බන කොච්චර හොඳයිනේ. මෙන්න අත්තම්මා කෑම ගන්න පිගාන. මේ තමයි තාත්තා කෑම ගන්න පිගාන. හතුරු නෙමෙයි අම්මා තාත්තා. නමුත් බලන්න භාජන වෙනමනේ. මේ අම්මගේ පිගාන. මේ පොඩි පුතාගේ කෝප්පේ. එහෙම නේද කිව්වලු තියෙනවද මන්ද? එහෙම තමයි තියෙන්න ඕන. ඇයි? බෝන රෝගයක් කෙනෙකුට හැදුනොත් එකම වාජනේ පාවිච්චිලොත් අනිතරේ විදිහින් නිකම් හැදෙනවා. පාත්‍රයේ වාචනනේ Tamanට වෙන් වෙච්ච පාත්‍රයක් හාමුදුරුවෝ. එක පාත්‍රයේ හාමුදුරු 3-4ක් වළඳන්නේ නැහැ. එක හාමුදුරු නමකට එක පාත්‍රයේ ගානේ නියම කළා ගිහියන්ටත් ගෙදර ඉන්නකොට කෑම කනකොට වාජනේ වෙන් කළා මේ අම්මගේ පිගාන මේ තාත්තගේ පිගාන මේ පොඩි පුතාගේ කෝප්පේ වෙන් කළා. කොච්චර ලස්සනට සෞඛ්‍ය ආරක්ෂක විදි තියෙනවද බුදුබණේ? මේවා තියෙනවා පොත්වල. සමහර කට්ටිය මේවා දන්නවා, සමහර කට්ටිය දන්නේ නැහැ. ඒක කියා දෙන්නේ නැහැ. ඒ නිසා මම අද මේ ලෝකේ පුරා මේ කොරෝනා වෛරස් ඇදිලා. අද බලන්න වෛද්‍ය විද්‍යාව කොච්චර දියුණුව කිව්වත් රෝහලක් ගානේ ගියාම ඇඟිල්ලක් ගහන ඉඩක් නැහැනේ. ලෙඩුනේ හැම තැනකම නේද? ඉස්සර මෙච්චර ලෙඩ තිබුණේ නැහැ මිනිස්සු. ලෙඩ තිබුණ නැත්තේ නෑ. තිබුණා නෝ මෙච්චර ලෙඩ නෑ මිනිස්සුන්. දියවැඩියාව මෙච්චර තිබුණේ නැහැ. මෙච්චර හෘද රෝග තිබුණේ නැහැ. අද එන්න මේ රෝග මෙච්චර වැඩි ඇයි? රෝහල් වල මෙච්චර පිරලා ඉතරලා යන්නේ ඇයි? මේ කියන්නේ සෞඛ්‍ය ආරක්ෂක විදි අපි අනුගමනය කරන්නේ නැති නිසා. ඒ නිසා බුදුබණ කියලා කියන්නේ මේ මරණයෙන් පස්සේ මරුණන් පස්සේ පින් අනුමෝදන් කිරීමක් නෙමෙයි. ඒ මෙහා පැත්තේ මෙලොව ජීවිතේ හදාගන්න විදිය බුදුබණේ හැමතැනකම තියෙනවා. භාජන පාවිච්චි අන්න වතුරට අමතරව භාජන පාවිච්චි. ඊට පස්සේ උපකරණ කියන්නේ ගෙදර අපි හිතමු පුටු තියෙනවා, මේස තියෙනවා, ඇඳන් තියෙනවා, ඇඳ ඇතිල්ලි තියෙනවා. නේද? ගෙදර ගත්තන් කොච්චර જાති තියනවද? වත්තක් හන්දකේ කියලා විනය පිටකේ වෙන කොටසක් තියෙනවා. එතෙන්දී දැන් අපි හිතමු දැන් පන්සලක් ගත්තම් පන්සලේ ඉන්නවනේ ආචාර්යයන් වහන්සේලා වැඩිහිටි හාමුදුරුවෝ. ඊට පස්සේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේලා වෙනම ඉන්නවා. ඒක ශිෂ්‍ය ස්වාමීන් වහන්සේලා තමයි ආචාර්යයන් වහන්සේලා වත් පිළිවෙත් කරන්න ඕන. වත් පිළිවෙත් කියලා කියන්නේ උපස්ථාන කරන. උපස්ථාන කරන පිළිවෙල තියෙනවා වත්තක් හන්දකේ. දැන් ලොකු ස්වාමීන් වහන්සේ වැඩ ඉන්න ආවාස කාමරේ දිනපතා අතුගාලා සුද්ධ කරන්න. තියෙනවනේ කොට්ටෙමෙට ඇඳ ඇතිල්ලි ඒව අවුවේ දාන්න, වේලන්න. ඇඳ ඇතිලි හොදන්න, සිවුරු පිරික හොදන්න, පිරිසුදුකම්. දැන් ඔය පන්සල් වල දැන් අපේ දායකයෝ දැන් ඔය
සීල් සමාදන් වෙනවනේ. 8 සීල් සමාදන් වෙනවා, 5 සීල් සමාදන් වෙනවනේ නේද? දැන් බෝධි පූජා පවත්වනවනේ. ඇවිල්ලා නිකන් ඕවකට හරියන්නේ නැහැ. දැන් සිල් සමාදන් වෙන එකේ එකක් තමයි කොටසක් තමයි වත්පිළිවෙත් කිරීම. දැන් පාන්සලට ආව නම් පාන්සල සුද්ධ කරගන්නවා. දැන් බෝධීන් වහන්සේලා නම් බෝධි පූජා පතරනේ බෝධි මලු අතු ගාලා මල් ආසන වලට සුද්ධ කරනවා. නිකන් මල් ටික වැඳලා යන එක නෙමෙයි නියම බෝධි පූජා කියන්නේ. දැන් මෙතෙන්දී අර ආචාර්යයන් වහන්සේලා ගැන වත්පිළිවෙත් ගැන කියනවා වත්තක් හන්දකේ දිනපතා ඇඳ ඇතිලි හොදලා සුද්ධ කරලා අතු ගාලා පිරිසුදු කරලා තියෙන විදිය. ලස්සන වචනයක් මේ දේශනා කරලා තියෙනවා මේ යං වත්තන්න පරිපූර්ණතෝ නසීලම් පරිපූර්ණති. යම් කිසි කෙනෙක් සිල් සමාදන් වුණත් අර කියාව පිරිසුදුින් කිරීම ආදී වත්පිළිවෙත් කරන්න නම් එයාගේ සීලය සම්පූර්ණ වෙන්නේ නැහැ. සීලයේ කොටසක් තමයි පිරිසුදුකම. වත්තන්න පරිපූර්ණතෝ නසීලම් පරිපූර්ණති. gedara තියෙන වැසීලි සුද්ධ කර ගැනීම. මිදුල් දැන් මේ බලන්න මේ පන්සල් පොඩ්ඩක් බලන්න කොච්චර ලස්සනද කියලා පිරිසු කියලා. එක කොළ කෑල්ලක් බලන්න තියනවද කියලා. ඉස්සර ගමේ ලස්සනම තමයි පන්සල. කෙනෙක් ආවන් පස්සේ පේනවා පිරිසුදුකම. ජීවිතේ කාටත් අවශ්‍යයි පිරිසුදුකම. ඉතින් ඒ නිසා සෞඛ්‍ය ආරක්ෂක විදියේ අංක 1 තමයි පිරිසුදුකම. දැන් මේ කොරෝනා වෛරසයේ ආපිලෙන් දැන් මොකද කියන්නේ? ගමනක් ගිහිල්ලා આવොත් අතපය හොදන්න කියනව නේද? දුර ගමනක් ගියොත් එනකොට අනිවාර්යෙන් නාන්න කියනවනේ. අරන්ගේ ඇඳන්ගේ ඇඳුම් හොදන්න කියනවනේ. මේ බුදුබණේ තියෙන කරුණේ මේ කියන්නේ. අලුතෙන් දැන් මේ කටේ කිව්වට මේ කරුණ බුදුබණේ තියෙනවනේ. හැමතැනකම කෑම ගන්න ගලින් අත හොදනවා කියන එක. බෞද්ධ වශයෙන් විශේෂයෙන් අපි ළඟ සිරිත් තියෙනවනේ. ආවේ ධර්මයේ. ඔන්න උපකරණ පිරිසුදුකම. තව ඊළඟ කාරණාව තමයි බුදුහාමුදුරු පෙන්눔 කළා මේ බාහිර පිරිසුදුකම වගේම තේන්න ඕන කියලා මොකක්ද දන්නවද? කායික පිරිසුදුකම. කායික. ඇඟ පිරිසුදු තියාගන්න එක. දැන් සමහර කට්ටිය මේක ගැන වැඩි සැලකිල්ලක් නැතිකම තියෙනවා. දැන් මේ කොරෝනා වෛරසයේ පැතිරෙන්නත් ප්‍රධාන හේතුව තමයි පිරිසුදුකම නැතිකම. ඒ වගේම මේක හැදෙනවා. දැන් ওই බුදුහාර වැඩෙන කාලේ ওই මධ්‍ය ප්‍රදේශයේ කියන එක ටිකක් අවුව ගතිය වැඩි ප්‍රශ්න තියෙන ප්‍රදේශයක්. ඉන්දියාව විශාල රටක්නේ. සමහර පළාත් සීතලයි, සමහර පළාත් බොහොම රස්නේ. මේ මධ්‍ය ප්‍රදේශයේ ජීවත් වෙන හාමුදුරුවන්ට මේ බුදුහාර අනුමත කරලා තියෙනවා දුර ගමනක් බිමනක් ගිහලා දාඩිය දාගෙන ආපහු වැඩියා නම් අනිවාර්යයෙන්ම නාගන්න කියලා. පොරවංගටි සිවුරු හොදලා නාගන්න කියලා. දැන් මේ කොරෝනා වලින් පස්සේ අපේ මිනිස්සුන්ටත් දැන් කියනෝනේ ඇඳුම් හොදගෙන නාගන්න. මොකද එළියට මේ ආවරණය වුණාම මගදී වෛරස් රෝගේ ඇඟට ඇඳුම් වලටවත් මේවල තිබුණොත් හැදෙන්න පුළුවන්. මේ කියලා තියෙනවා බුදුබණේ. හාමුදුරුවෝ නියම කළා තියෙනවා. මේක ගිහියන්ටත් අදාළයි. ඊට පස්සේ මේ බුදුහාමුදුරුවෝ දේශනා කළා මේ බුදුහාරන්ගේ ශ්‍රාවකයෝ ඉන්නවනේ. උපමා කළා සමනා ශක්‍ය පුත්‍රයා කියලා. ඒ කියන්නේ බුදුහාර ශාක්‍ය වංශයනේ. දැන් බුදුහාඳුරන්ගේ පුත්‍රය බුද්ධ පුත්‍රයෝ. නිකම් බුද්ධ පුත්‍රයෝ නෙවෙයි ශාක්‍ය බුද්ධ පුත්‍රයෝ. ශාක්‍ය වංශෙන්නේ. ඒ රජකුමාරෙක් වගේ ඉන්න කියලා මේ කියන්නේ. හාමුදුරුවන්ට. මේ ඔටුනු පළඳගෙන මරිවංග සංග්‍රහ එහෙම නෙමෙයි. රජකුමාරේ නිකන් හිතාගන්න කොහොම ඉන්නද කියලා පිරිසුදුකමනේ. නේද? රජකුමාරේ ලස්සනට කොණ්ඩේ කපලා හොඳ ඇඳුම් ඇඳගෙන පින්වත් පෙනුමින් ඉන්න කෙනෙක්නේ. හාමුදුරුවන්ටත් එහෙම තමයි මේ කියන්නේ. සමනා ශාක්‍ය පුත්‍රයා. ශාක්‍ය පුත්‍ර ශ්‍රමණ බවත් ගෞතමයන්ගේ ශිෂ්‍යයෝ. එතකොට එහෙම ඉඳයි බුදුහාඳුරෝ උන්වහන්සේගේ ශ්‍රාවකයන්ට දේශනා කළේ. පිරිසුදුකම කොච්චර දිගට ගියාද කියලා කියනවා නම් බුදුහාරු නියම කරලා තියෙනවා න භික්ඛවේ දීගා නකා ධාරේ තබ්බා යෝ ධාරේය ආපති දුක්ඛටස්. ඒක තේරුම දන්නවද? බුදුහාරු දේශනා කරන මහණෙනි ඔබ වහන්සේලා දිගට නියපොතු වවන්න එපා. නියපොතු දිගට වවන්න එපා. යම් කිසි කෙනෙක් දිගට නියපොතු වැවුවොත්
ඒ හාමුදුරන්ට වෙනලු ඇවතක්. ඇවතක් කියන්නේ වැරද්දක්. ආපත්තියක්. දුක්කට ආපත්ති. ආපත්ති වල වර්ග තියෙනවා විනය පොතේ. දුක්කට ආපත්ති කියන වැරද්ද කළා බවට පත් වෙනවා නියපොතු දිගට වං හිටියොත්. අනුජානා බික්කවේ නකච්ඡේදනං මහණේ ඔබ වහන්සේලා නියපොතු කපන්නලා මම ඔබ වහන්සේලා නියම කරනවා. කොහොමද බුදුබණ? ඕක හාමුදුරුවෝ විතරක්ද? ඕක ගිහියන්ට අදාළ නැද්ද? මට මතකයි මම් පුංචි කාලේ මේ බණහන කට්ටිය ගැන මම කියන්න දෙයක් නැහැ. මම් පුංචි කාලේ මට මතකයි අපි ඉස්කෝලේ යන්නේ පාන්දර ගියාට පස්සේ පන්සල් සමාදන් වෙනවානේ. ආගම සිහි කරනවානේ. ඊට පස්සේ පන්ති කාමරේ යනවානේ. ඔන්න පන්ති කාමරේ පළවෙනි පීරියඩ් එක. ඔන්න ගුරු මහත්තයෙක් හරි ගුරු මෑණි කෙනෙක් හරි එනවා. ඉස්සෙල්ලා පාඩම උගන්වන්නේ නැහැ. අපුතාල නැගිටින්න පුටුවෙන් නැගිටිනවා. අත් දික් කරන්න මොකටද? නියපොතු බලනවා. අත් දෙකම දික් කරන්න ඕන. ගුරුතුමිය ගුරු ඇවිල්ලා බලනවා නියපොතු කපලාද කියලා. අපි පුංචි කාලේ අපිට අත් දෙක නැත්නම් කියනවා පුතේ නියපොතු කපන්න. අදටත් තියෙනවා සමහර දැන් නම් මම දන්නේ ඔය ලොකු ඉස්කෝලේ තියෙනවද කියලා. මේක අනිවාර්ය දෙයක්. ඇයි නියපොතු කපන්නේ? එකක් අවලස්සනයිනේ. දැන් කොටි වලස්සු වගේ, පූස වගේ, බල්ලෝ වගේ නියපොතු වං හිටියම් පස්සේ එකක් මිනිස්සුන්ට ගැලපෙන්නේ නැහැනේ. බාහිරින් බැලුවත් අවලස්සනයිනේ, අප්‍රසන්නයිනේ. අනිත් සෞඛ්‍ය ආරක්ෂක බලන්න බෑ. දැන් දිග නියපොතු වං ඉන්නකොට අපි හිතමු දැන් අතින් නොයික අල්ලනවනේ. අල්ලන වාරයක් ගානේ මේ නියපොතු අස්සතරව යනවනේ. පස්සේ යනවා, වැලි යනවා, දූවිලි යනවා, කුණු යනවා. සමහරගේ නියපොතු කළු පාටයි. ඇතුලේ මේ ආරලා බැලුවොත් නිකන් අර එනවා මේ වලක් කාරනකොට වගේ යත්තේ තියෙන නොයේ කපු විතර දේවල් නේද? එහෙම තියෙනවනේ. ඊට පස්සේ අපිට නියපොතු වාසේ කුණු රැඳිලා තියෙනවා. අතේ නිකන් පිටින් හේතුව ඒව යන්නේ නැහනේ. කෑම කනවා. මොකද වෙන්නේ? අර නියපොතු වාසේ තියෙන කුණු මිශ්‍ර වෙලා කෑමත් එක්ක අපිට කැවෙනවා. මෙන්න બોලේ අජීර්ණේ. මෙන්න බඩේ අමාරු. ඔක්කාරේ යනවා ස්පිතාලේ බේත් ගන්න. කොතින්ද වැරදුනේ? අන්න බාන බුදුබණේ තියෙනවා මහණෙනි ඔබ වහන්සේලා නියපොතු කපන්න. කොච්චර සෞඛ්‍ය පිළිබඳ බුදුහාරෝ දැනුවත් වෙලා තියෙනවද? අපිට කියලා තියෙනවද? ඇයි? අර මං කලින් කිව්වේ ආරෝග්‍ය පරමාලාභා. මනුෂ්‍යයාගේ ලොකුම ලාභය තමයි නිරෝගී භාවය. නිරෝගී භාවය නැත්නම් මොනව තිබ්බත් වැඩක් නැහැ. දැන් මම දන්නවා සමහර අපේම දායකයෝ ගාක් ලොකු ව්‍යාපාරිකයෝ කෝටි ගණන් දීපල ලෙඩ වෙනවා. එක්ක අංශභාගී නැත්නම් පිළිකාවක්. මගේ අත්දැකීම. හරි අපරාධයක් ලේදෙනවා. දන්නේම නැහැ. කෙටි කාලයයි ඔන්න මරණයටපත් වෙනවා. බලන් හොයාගෙන ගියාට මෙයාට පිළිකාවක් තිබිලා තියෙනවා. මෙයාට මේ ආසනීපේ එකපාරටම ගහකින් ගෙඩියක් බිමුට වැටෙනවා වගේ හෘදයාබාධයක් නේද? හරියට සෞඛ්‍ය පැවැත්මක් ඇතුව ජීවත් වුණොත් මේව වෙන්නේ. ඊට පස්සේ සක්මන් කිරීම. හාමුදුරන්ට අනිවාර්යෙන් නියම කර එකක් තමයි සක්මන් කිරීම. සක්මන් කියන්නේ මොකද්ද? ව්‍යායාමයට ඇවිදීමක් හා සමානයි සක්මන් කිරීම. කෑම කාලා එක තැනකට වෙලා පුටුවකට වාල්ලා ඉන්නවා. හරියට වාහනයක් පිරෙන්න තෙල් ගහලා නවත්තලා තියෙනවා වගේ. වාහන අදලා තියෙන දුවන්න නේද? නැත්නම් වාහනේ හොඳ අලුත්ම වාහනයක් කියන්නකෝ. බ්‍රෑන්ඩ් නිව් වාහනයක්. ගෙනල්ලා තෙල් පිරෙන්න ගහලා නවත්තලා තියෙනවා. මාසයක් ගිහලා බලන්න ස්ටාර්ට් කරන්න පුළුවන් ස්ටාර්ට් වෙන්නේවත් නැහැ. මේ ඇඟේ හැදිලා තියෙන ක්‍රියාත්මක වෙන්න. නේද? අත් දෙක ඇදලා තියෙන්නේ මොකද? අත් වලින් වැඩ කරන්නේ. කකුල් මොකටද තියෙන්නේ? කකුල් වලින් ඇවිදින්න. ඇස් මොකටද තියෙන්නේ? ඇස් වලින් බලන්න. කම් මොකටද තියෙන්නේ? මේ බුදුබණ අහන්න. විකාර අහන්න නෙමෙයි. මේ ඇඟ හැදිලා තියෙන්නේ ස්වභාව ධර්මයෙන්ම ක්‍රියාත්මක වෙන ඇඟක්. පුළුවන් තරම් කෑම ಜಾති කාලා, පැන් රසත් කාලා, ලුණුත් කාලා, තෙලුත් කාලා, බඩ පිරෙන්න කෑම කාලා පුටුවකට වාල්ලා ඉන්නවා. ලෙඩ හැදෙන එක පුදුමයක් නෙවෙයි නේද? මේ බුදුවනේ බුදුහාරමයේ දේශනා කරලා තියෙනවා. ඉතින් මං හිතනවා අදට මේ හොඳටම ඇති කියලා.
ඒ නිසා එදිනදා ජීවත් වෙනකොට කල්පනාවෙන් ජීවත් වෙන්න ලෙඩක් නැතුව ඉන්න තාක්කල් එයාට ඒකේ වටිනාකම තේරෙන්නේ නැහැ. ඇහි වටිනාකම තේරෙන්නේ ඇහැ නැති වෙච්ච දාට. නේද? මේ ලස්සන පේන ඇහැ නිකන් හම්බුණානේ උපදිනකොටම. ඔගේ වටිනාකමක් නැහැ. එක ඇහක් පේන්නේ නැතුව යන්න අම්මේ මගේ ඇහෙන් මට කොච්චර කල් වැඩක් තුනක් හිතෙනව නේද? ලෙඩක් නැතුව ඉන්න තාක්කල් එයාට ඒකේ වටිනා ලෙඩක් හැදිලා බලන ලෙඩේ වටිනාකම. ලෙඩක් හැදෙන්නේ නැති වෙන එකේ වටිනාකම. බුදුබණේ තියෙන එක තැනක හොඳ සිද්ධියක් මොකක්ද දන්නවද? තියෙනවා කියලා මේ එක එකනාට මේ දැන් අපි හිතනෝනේ මත් වෙනවා කියලා. උගාක හිතන්නේ මත් වෙන මේ මත්පැන් බීපුවා නේද? මත්පැන් බීපුවා මත් වෙනට වඩා භයානක මත්වීම් වගේක් තියෙනවා. එකක් තමයි ආරෝග්‍ය මදන්. දැන් නිරෝගීමත් ඉන්න කෙනා ලෙඩෙත් එක්කන් හිතනවා මම න ලෙඩක් නේ අර ලෙඩෙක් කියලා ලෙඩ පහත් කළා සලකනවා. එහෙම තියෙනවා. සමාජයේ තියෙනවා. එක්තෙන් වෙලා අසනීප අපිට අංශභාග ලෙඩෙක්ම කියලා. දැක්කන් පස්සේ අපි හිතේ ඇති වෙන්නේ ප්‍රියජනක සිතුවිලි නෙමෙයිනේ. පිළිකුල් නැති වෙන්නේ. මට නම් මෙහෙම ලෙඩ නැහැ මෙයාට දෙනවනේ. ඒකට කියනවා ආරෝග්‍ය මදේ. ඒක මත්වීමක්. මම ලෙඩක් නැහැ මෙයා ලෙඩෙක් කියලා අනික් කෙනා පහත් කියලා සලකනවා. යොබ්බනේ යොබ්බන මදන්. තරුණ කෙනෙක් අපි හිතමු වයස කෙනෙක් දැක්කන් කියලා. වයස කෙනා දැක්කම පස්සේ එනවා අනේ මෙයා නාකියෙක්නේ මම තරුණයි. ඒකට කියන්නේ ඒකත් මත්වීමක්. යොබ්බන මද තරුණ මදේ. එහෙම කරන්න එපාලු. ලෙඩක් වුණාම ලෙඩුණු සලකන්න. ලෙඩක් වුණාම ලෙඩේ සනීප වෙන්න ක්‍රම දෙකක් තියෙනවා අපේ ලංකාවේ ක්‍රමයක්. වේදකමයි හෙදකමයි. හොඳ ලස්සන වචන දෙකක්. වේදකම කියලා කියන්නේ ලෙඩේ අඳුරා ලෙඩේට කරුවේ බෙහෙත් දීම. ද වෛද්‍යරු කරන එකනේ. දැන් සිංහල වේද මහතුරු ඉස්පිතාලේ දොස්තර මහතුරු කරන්නේ ස්කෑන් කරලා පරීක්ෂා කරලා සේරම කරලා ලෙඩේට ගැලපෙන බෙහෙත් නියම කරේ. ඒකට කියන්නේ වේදකම කියලා. හෙදකම කියන්නේ වෙන එකක්. හෙදකම කියලා කියන්නේ බුද්ධ ධර්මයෙන් ආපු ක්‍රමයක්. ලෙඩාට ආදරෙන් සැලකීම. ලෙඩාට ආදරෙන් කතා කරන එක. ලෙඩාලගේ ඉල්ල ලෙඩාගේ හිත සන්තෝෂ කරන එක. බෝධි පූජා පදලා සෙත් පතන එක. පිරිච්චලා ආශිර්වාද ඒ තමයි හෙදකම. වේදකමයි හෙදකමයි දෙකම එක වගේ ආවොත් තමයි ලෙඩක් සනීප වෙන්නේ. මං හිතන්නේ බටහිර රටවල ඔය සංකල්ප වෙනවා කියලා ලංකාවේ මේක තමයි දේශීය වෛද්‍ය ක්‍රමය. වේදකමයි හෙදකමයි. දැන් හෙදියක් ගිහිල්ලා ලෙඩා ළඟට සැරවැරලා කතා කරලා ලෙඩාට හිත සතුරු වෙනවද නැන්නේ? සමහර ලෙඩ හිතේ නිසා හැද ලෙඩ තියෙනවා. ඒ නිසා වෛද්‍යවරයෙක් වුණාම කරුණාවෙන් ලෙඩාට කතා කිරීම, ගෙදර අම්මා නැන්ද මාමා ලෙඩාට ආදරෙන් සැලකීම ලෙඩේ සනීපෙන්න බලපානවා. මේ එක්කම තියෙන ධර්මය. ඒ නිසා වේදකමයි හෙදකමයි දෙකම අනුගමනය කරමින් ලෙඩක් හැදුනා වුණත් ඒ තාලෙන් සැලකුවොත් ලෙඩේ සනීප වෙන්න පුළුවන්. ඒ නිසා අද මම මේ දුරුතු පොයේ දවසේ කාලීනව දැන් කොරෝනා වෛරසය මුළු ලෝකෙම වෙලාගෙන ඉන්නේ. දැන් අද වෙනකොට ලෝකෙ මං හිතන අවුරුද්දක් ඇතුළත අපි ජීවිතේ කවදාකවත් ඇහලා නැන්නේ 20 ලක්ෂයකට වැඩිය මැරිලා තියෙනවා. 20 ලක්ෂයකට වැඩිය. අවුරුද්දක් ඇතුළත ලෝකෙ පුරා මැරිච්ච සංඛ්‍යාව. අම්මා මුත්ත කාලෙවත් ඇහලා තියෙනවද නැහැ නේද? මොනතරම් දෙයක්ද මේක? කෝටි 20කට වැඩිය දැන් හැදිලා තියෙනවා මේ ලෙඩේ. තව කොච්චරයට හැදෙයිද? කොච්චර කාල පවතීද? ඒ නිසා ආපදාපන්න කාලයක්. ලෙඩක තියෙන භයානකම අපිට දැන් තේරලා තියෙනවා. ගෙදරින් දොට්ට යන්න බෑ. මූණ වහගෙන යන්න ඕන. නේද? අපි දැන් හිරගෙවල් වල හිරකාරයෝ වගේ මේ නිරෝධාන වෙලා ඉන්නේ මුළු ලෝකෙම අද. ඒ තත්ත්වයටපත් වෙන්නත් නිකම්ම නෙමේ අපේ වැරද්දෙන් අපි මේක කරන තියෙන. පරිසර දූෂණය. විෂම ආහාර පරිණාමය. ලෝකයේ මිනිස්සු ආපස්සට ධර්මයේ පැත්තට යන්න ඕන. ධර්මයෙන් ඈත් වීම තමයි මේ ලෙඩ වලට හේතුව. ඒ බව තේරුම් අරගෙන බුදුබණේ වර්ණාව වඩා තේරුම් අරගෙන සෞඛ්‍ය සම්පන්න නිරෝගීමත්ව කායික මානසික නිරෝගීතාව යුක්ත ජීවත් වෙන්න හැම කෙනාම අදිෂ්ඨාන කරගන්න. ඉතින් අද එංගලන්තයේ ඉඳලා විකාශනය කරන මේ කිරණ රූපවාහිනී නාලිකාවේ මේ ධර්ම දේශනාවේ දායකත්වයේ දරන පින්වතුන්ගේ නාම ලේඛනයක් තියෙනවා. අපි පින් දෙන්න එපා දායකත්ව දරන අයට. ඒ අනුව ශ්‍රී ලංකාවේ ජීවත් වෙන MLR ප්‍රැන්සිස් මෙනවිය විසින් නැසීගේ පවුලේ ඥාතීන් පින්පිරිස. එංගලන්තයේ වාසය කරන මංගල ගණේගොඩ මහතා විසින් නැසීගේ
තමන්ගේ ස්වාමි දිනේ වෙන රෝහිණී ගණේගොඩ සහ ඥාති සොයුරු විජය රාමනායක මහතාට පින්දීම සඳහා අතුල ජයසුන්දර මහතා, සංජීව විජේතුංග මහතා, ප්‍රියශීලී පටබැඳිගේ මහත්මිය, ධම්මික ඒකනායක මහත්මයා ඇතුළු කොට ඇති මේගේ සියලු ඥාතීන්ටත් මේ ධර්මදේශන ඇසූ පින්නතුන්ගේ නමින් මේ බර සියලු දෙනාටත් විශේෂයෙන් කොරෝනා වෛරසය නිසා මේගේ 20 ලක්ෂයකට ආසන්න ලෝකෙ පුරා මේගේ සියලු අයටත් අපේ රණවිරුවන්ටත් මේගේ සියලු දෙනාටත් අපි මේ පින් අනුමෝදන් කරු. මේ පින් අනුමෝදන් වේවා, සුවපත් වේවා, සසර ගමන සැපපත් කරගනිත්වා, පතා ගන්නා බෝධියකින් නිවන් දකිත්වා කියලා ප්‍රාර්ථනා කරන්. ඒ වගේම කිරණ නාලිකාව වෙනුවෙන් අද පළවත්ත මෛත්‍රපාදපින් මහා විහාරත්තන් ඇවිල්ලා මේ ධර්ම දේශනාව පටිගත කළ කාර්ය මණ්ඩලයේ මේ පින්වත් මහතුරුන්ටත්, ඥාතීන්ටත්, අපේ රටවාසීන්ටත්, ලෝකවාසීන්ටත් නිදුක් නිරෝගී භාවය ලැබේවා. චිර ජීවනයේ උදා වේවා. තමන් කරන්නා වූ රැකී ආරක්ෂාදී දියුණු පවුණු වේවා. හැම කෙනාටම යහපතක් වේවා. මේගේ සියලු දෙනාට දෙවියන්ටත් අප හැම කෙනාටමත් උතුම් වූ අමා මහ නිවන් සම්පත්තිය සැනසීම පිණිසම මේ පින් හේතු වාසනා වේවා. දෙවියන්ට පින්නන ගාථා කියන්නේ ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. ධර්ම ශ්‍රවණේ ආනිසංසයෙන් සෑම කෙනාටම ඒකාන්ත වශයෙන්ම යහපතක්ම සිද්ධ වේවා. එරුවන් සරණයි. බුදුරජාණන් වහන්සේගේ ප්‍රථම ලංකා ගමනේ සිදු දුරුතුපුර 15ක පෝය දිනය අදයි. ආමිස හා ප්‍රතිපත්ති පූජාවන්ට මුල් තැන දෙමින් අද දිනයේදීද බෞද්ධ බැතිමුතුන් දුරුතු පෝය දිනය අර්ථාන්විතව ගත කළා. බුද්ධත්වයෙන් 9 මාසක් ගතවීමත් සමග බුදුරජාණන් වහන්සේ ප්‍රථම වරට ලක්දිව මහියංගනයට වැඩම කර යක්ෂ හා නාග ගෝත්‍රිකයන් අතර ඇතිවීමට ගිය දරුණු සටන නවතා සවනක් රස විහිදුවමින් ඔවුන් දමනය කර ඔවුන්ට දහම් දෙසා ධර්ම මාර්ගයට යොමු කරනු ලැබුවේද අදවන් දුරුතු පුන් පොහෝ දිනකදී. එම අවස්ථාවේ බුදුන් වහන්සේගෙන් බණ අසා සෝවාන් වූ සුමන සමන් දෙවියන් ජනී ජනයාට වන්දනාමාන කර ගැනීමට යම් පූජා වස්තුවක් ඉල්ලා සිටි අතර බුදුන් වහන්සේ හිස අතගා කේශ ධාතු මිටක් සුමන සමන් දෙවියන් හට පරිත්‍යාග කරන ලද්දේද අදවන් පුන් පොහෝ දිනකයි. බුදු සසුනේ ප්‍රථම ආරාම පූජාව වූ රජගහනුවර වේළුවනාරාමය බිම්බිසාර රජතුමා විසින් ඉදිකර බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරුවනට පූජා කරන ලද්දේ උතුම් දුරුතු පුන් පොහෝ දිනකදී. කේශ ධාතු නිදන් කොට තැන වූ ලංකාවේ ප්‍රථම චෛත්‍ය වූ මහියංගනී චෛත්‍ය ඉදිකරන ලද්දේද දුරුතු පොන් පොහෝ දිනයි. බුදුරජාණන් වහන්සේගේ ඓතිහාසික ප්‍රථම ලංකා ගමනය සිහි කරනුවස් තෙවන වරට බුදුන් වැඩි පිම්බිම වූ කැලණිය රජමහා විහාරය කේන්ද්‍ර කර ගනිමින් වසරේ මුල්ම පෙරහැර මංගල්‍ය වන දුරුතු මහා පෙරහැර අති උත්කර්ෂවත් ලෙස වීදි සංචාරය කරනු ලබන්නේද දුරුතු පුර 15ක පොහෝ දිනය කේන්ද්‍ර කර ගනිමිනුයි. සෑම පොහෝ දිනකටම අදාළව සිදුවී ඇති ආගමික හා ශාසනික වශයෙන් වැදගත් කරුණු දැනගැනීම බෞද්ධයන් වූ අපට ඉතා වැදගත් වනවා. ඒ පිළිබඳව ඉතා මැනවින් විග්‍රහ කෙරෙන කෙටි ධර්ම දේශනාවක් ඔස්සේ අපව දැනුවත් කිරීමට සුපුරුදු පරිදි දහම් කිරණ වැඩසටහනේ ගෞරවනීය ආරාධනාවෙන් අපත් සමග සම්බන්ධ වන්නේ ලන්ඩන් බෞද්ධ විහාරයේ නායක ප්‍රධාන පූජ්‍ය බෝගොඩ සීලවිමල ස්වාමීන් වහන්සේ. ඔබ සෑම දිනකට ත්‍රිවිධරත්නීය ආශිර්වාදය ලැබේවා කියලා පළමුවෙන් ප්‍රාර්ථනා කරනවා මේ ලන්ඩන් බෞද්ධ විහාරස්ථානයේ සිට. අද විශේෂයෙන්ම මේ පණිවිඩය ඔබ වෙත ගෙන එනු ලබන්නේ දුරුතු පුර 15ක් පොහොය දවස
මුල් කරගෙනයි. ඔබ දන්නවා මේ පළවෙනි වාර්ෂයේ පළවෙනි පුන් පොහෝ දිනය තමයි දුරුතු පොහොය. ඉතින් දුරුතු පොහොය අපි සියලු දෙනාම අවුරුද්දේ පළමුවෙන්ම ප්‍රධාන ආගමික දවස හැටියට සිල් සමාදන් වීම ආදී කටයුතු වල නිරත වෙනවා. ලංකාවේ ඉතිහාසය දිහා බලනකොට ඊටාම වැදගත් සිද්ධීන් රාශියකට මුල්ුණ පොහොය දිනයක් හැටියට දුරුතු පොහොය සඳහන් කරන්න පුළුවන්. ඔබ හොඳින් දන්නා පරිදි බුද්ධත්වයෙන් 8 වෙනි මාසයේදී බුදුරජාණන් වහන්සේ මහියංගණයට වැඩම කළේ දුරුතු පොහොය දවසේ. එම අවදියේ මහියංගන ප්‍රදේශයේ හිටපු යක්ෂ ගෝත්‍රික පිරිස උන්වහන්සේ විසින් ධර්ම දේශනා කරලා උන්වහන්සේ ප්‍රාතිහාර්ය පාලා මේ යක්ෂ ගෝත්‍රික පිරිස දමනය කරලා සීලාචාර මනුෂ්‍යයන් බවට පත් කළා. මේ අනුව ලංකාවට බුදුරජාණන් වහන්සේගේ ආශිර්වාදය ප්‍රථමයෙන්ම ලැබුණා. අන්න ඒක නිසා ලංකාව ධර්මද්වීපයක් හැටියට අතීතයේ ඊටාම ඉහළින් පිළිගත් දේශය වුණා. බුද්ධ ධර්මය ආරක්ෂා වෙන රට හැටියට, බුද්ධ ශාසනයේ ස්ථාවර වෙන හැටියට. ඉන්දියාවේ බුදු සමය පිරිහි ගියත් ලංකාවේ බුදු සමය දිගටම ආරක්ෂා වුණා. අන්න ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ආශිර්වාදය ලංකාව සඳහා උන්වහන්සේ බුද්ධත්වයෙන් පළවෙනි වර්ෂයේ වර්ෂ කීපය තුලදීම සිදු වුණු බව අපි සඳහන් කරන්න ඕනි. දුරුතු පුන් පොහොය දවස මේ දවසේ වැදගත්කම මුල් කරගෙන ලංකාවේ මහියංගනේ ඒ වගේම කැලණි රජමහා විහාරය ආදී ප්‍රදේශ සිද්ධාස්ථානවල ඊටාම උත්කර්ෂවත් පෙරහැර පවත්වලා මේ පොහොය දිනය සමරනවා. ඉතින් බොහෝ දෙනා විහාරස්ථානවලට රැස් වෙලා ශේෂයෙන්ම මේ පූජ්‍ය ස්ථාන පිරී ඉතිරි යනවා සිල් සමාදන් වෙන්න. ඉතින් මේ අවධියේදී අපිට යම් බාධාවක් තියෙන බව අපට පේනවා. මේ කොරෝනා මේ ව්‍යසනය නිසා මේ අපිට සියලු දෙනාට එකට එකතු වෙලා ආගමික කටයුත්තකට යෙදෙන්නට වෙනත් කටයුතු වලට සහභාගී වෙන්න අවස්ථාව නැහැ. එසේ වුණත් මේ දවසේ වැදගත්කම සලකලා අපි පුළුවන් හැටියට ඔබ නිවසේ වාසය කරන ස්ථානයටවත් සීමා වෙලා ආගමික කටයුතු වල යෙදিলা සිල් සමාදන් වෙලා තුන්රුවන් වන්දනා කරලා මේ දවස සමරන්න උතුම් පොහොය දිනයක ආශිර්වාදය ඔබ සැම වෙත ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. Going to talk about a very important temple for Buddhists, that is Dalada Maligava, which is the temple of the sacred left-toed relic of Lord Buddha. This temple is located in Kandy town in Sri Lanka. The Mahanayaka bhikkhus of the Asgiri Malwatu chapters are in charge of the whole temple and the toed relic. In addition, a person called Diyawatata Nilame and his staff are taking care of all the daily rituals conducted for the toed relic and the Dalada Perahara and the maintenance of Dalada Maligava. Toed relic was bought in the time of King Kitsirimewan. It was bought by Prince Danta and Princess Hemamala. Due to the religious and cultural importance of Dalada Maligava and its sacred toed relic, the whole Kandy town is to be named as one of the world's heritage sites. As Sri Lankans, we are fortunate to visit this important temple in Dalada Maligava. I also had the opportunity to worship and get the blessings of the sacred toed relic when I visited Sri Lanka. I invite you all to visit Dalada Maligava, Kandy
Kandy town, and then whenever you visit Sri Lanka, then you can get the blessings of Lord Buddha and the sacred tooth relic. That's very important to us Buddhists. Oba samata taruang saran. ගුණනුවණින් පිරිපුන් අනාගත පරපුරක් බිහි කිරීමට දහම් පාසල් අධ්‍යාපනය ඉතා වැදගත් වෙනවා. බෞද්ධ දර්ශනයට අනුව තරුණ ජීවිත හැඩගස්වා ගැනීමට අවැසි කරුණු ගෙනහැර දක්වමින් සුපුරුදු පරිදි ඉතා වටිනා කෙටි ධර්ම දේශනාවක් සමගින් අපත් සමග සම්බන්ධ වන්නේ අපගේ ගෞරවනීය ආරාධනාව පිළිගත්
දැනට ඇමරිකා එක්සත් ජනපදයේ වැඩ වාසය කරන පූජ්‍ය දේදුණු පිටියේ උපනන්ද ස්වාමීන් වහන්සේ. I homage to Buddha. Ayubowan. Today, this Duruthu or January full moon day, we are meeting again on Kirana TV London in order to share some Buddhist insights with you. Last month, I couldn't join you on December full moon day since I was ill and having some surgery. I remain hospitalized. So it's my pleasure to share some Buddhist insights once again, a month later. So today I'm going to talk about the Buddhist animal psychology. So in order to understand how Buddhism looks at animals, we need to relate it to, or we need to look at Buddhist animal psychology in light of one of the fundamental teachings of the Buddha, that is the teaching of samsara and rebirth or punabbhava. So according to Buddhism, a human being or a divine being could return to samsara, which is the cycle of indefinite cycle of birth, death and rebirth in animal form due to what is called moral deficiency or karmic deficiency. And then so before I continue, I would like to share with you a landmark decision given by a federal judge in Canada years ago. So in his verdict against a man who brutally killed his own pet dog, the judge mentioned to the defendant that an animal is not a thing, an animal is a person. Now, based on that judgment, as well as based on the Buddha's teaching of animal psychology, I would like to first say to you that an animal is not a thing. An animal is a person. An animal has consciousness, an animal has feelings. In scientific terms, man is an animal too, an animal that is able to rationalize. So while man can use reasoning in decision making, an animal, for example, a domesticated animal like a dog or pet dogs, a dog cannot use reasoning, while a man uses the power of reasoning. An animal, a dog for example, that we keep as a pet would depend on its genetically inherited instincts as well as prior experience that the dog gained from training. And that's one big difference between human psychology and animal psychology. And then, so that is that is the difference between, psychological difference between man and dog. At this point, we are only talking about dogs, not animals in general. Because the dog is our closest animal friend. So the second difference between man and dog is the biological difference. While man, the physical body of man and dog are both made of bone, flesh and blood and veins and etc. But there's a big difference between the two biologies. So we are not going to talk about the biological differences, but we can still understand the biological difference between the psychological difference between man and dog. Now, according to, as I mentioned at the beginning,
So according to Buddha's teachings, an animal, a human being or a divine being come back to samsara due to what is called moral deficiency or karmic deficiency. So once again, according to Buddha's teaching of samsara and rebirth, an animal, a dog that we keep as our pet, could be one of our past life relatives. Both according to that landmark judgment by the said Canadian federal judge, and according to the Buddha's teachings, animals are sentient beings. The only difference, once again, just to remind you, that animals don't have the power of reasoning. They cannot rationalize, and they simply depend on their genetically inherited instincts, as well as the prior training and experience they received from schooling, from training, so etc. So, and that being said, so සොළොස් මස්ථානයන්ගේ මුල්ම පූජනීය ස්ථානය ලෙස හඳුන්වන්නේ මයංගනයයි. එනම් බුදුන් වහන්සේගේ පා පහස ලද ස්ථාන 16න් පළමු ස්ථානය ලෙස මහියංගනය සැලකෙනවා. බුදුන් වහන්සේගේ ජීවමාන කාලයේම ලොව බිහි වූ මුල්ම චෛත්‍ය ලෙසද වසර 2500කටත් පෙර තැන වූ මෙය ලොව රහතන් වහන්සේ නමක් නිම කළ එකම චෛත්‍ය බවද ඉතිහාසයේ සඳහන් වෙනවා. අද එය පටමක චෛත්‍ය, මියුගුණ සෑය, මහියංගන මහා සෑය යන නම් වලින්ද හැඳින්වෙනවා. මහියංගන චෛත්‍ය රාජානන් වහන්සේ සුමන සමන් දෙවියන් විසින් ජීව සර්වඥ කේශ ධාතුන් නිදන් කොට ශ්‍රී ලංකාවේ පළමු වරට තනවන ලද, මෙන්ම සොරබූ නම් මහරහතන් වහන්සේ විසින් බුදුන් වහන්සේගේ පිරිනිවනින් පසුව උන්වහන්සේගේම ශ්‍රීවාස්තී ධාතුවද නිදන් කරන ලැබූ දාගැබ් වහන්සේ ලෙසයි මහා වංශයේ දැක්වෙන්නේ. ඉන් පසුව වරින් වර රජ වූ උද්ද චුලාභය රජු, දුටුගැමුණු රජු, ධාතුසේන රජු, සිරිසංගබෝ රජු, අග්බෝ, පරාක්‍රමබාහු ආදී රජවරු මෙම සෑය ප්‍රසංස්කරණය කොට අලංකාර කළ බව ඉතිහාසයේ සඳහන් වෙනවා. Ayubovan. My name is Onali Gunawardena and I am 10 years old. I'm a student of the Atula Ďasan School, Heater, and I'm living in Windsor, United Kingdom. As we know, in the month of January, Buddhists celebrate the Duruthu full moon Poya day, which is the very first Poya day in the year. Today, I am talking about a very special event that happened on this day. At the time, in India, there was a city called Uruwela. In Uruwela, there lived 3 brothers called Uruwela Kashyapa, Nadi Kashyapa, and Gaya Kashyapa. They were non-Buddhist monks with 1,000 disciples between them. 3 Kashyapa brothers believed that they were arahants themselves and followed some rituals, such as having a very cold bath in the dawn to cleanse the sins and worship the fire as if it were a god. Initially, they didn't respect the Buddha and they weren't ready to listen to Dhamma. Buddha precisely knew their mental status and performed a number of miracles using his special powers. Having seen the Buddha make the impossible possible, the 3 Kashyapa brothers were taken aback. They were quite surprised and started respecting the Buddha's powers. Eventually, they all became Buddhist monks. On Duruthu full moon Poya day, Buddha delivered a very special sermon to the 3 Kashyapa brothers and their disciples. This sermon is called Aditya Pariyaya Sutra. Aditya means fire and Pariyaya means an example. Here, Buddha took fire as an example to explain the Dhamma, because the Buddha knew that
the Kashka brothers and their 1,000 disciples were very much associated with fire in their daily rituals, and it is easier for one to understand the Dhamma when it is explained with examples from their daily life and familiar surroundings. In Aditya Sutra, Buddha said to the 1,000 monks that the eye is on fire. This means if you see nice things through your eyes, your inner self would generate a desire to own it. If you couldn't own or achieve what you desired, you will tend to be sad, upset, or disappointed. These unpleasant feelings can set fire to your heart and soul, and you start feeling a fire burning inside you. When someone is in such pain inside them, they'll do anything to put this fire out. Therefore, some people tend to steal, lie, or even kill another living being to fulfill their inner desire. Those unwholesome deeds will eventually lead us to a very unpleasant result, which is much similar to the damage that something like a bushfire can cause. Similarly, the concept also applies for the things you dislike. If you see something you aren't happy to see, you'll feel angry, disgust, annoyance, and rage. These unpleasant feelings again set fire to your inner peace. Therefore, the Buddha preached that both desired and undesired sights eventually create a fire inside you, and you burn or ruin your heart and soul. This is why Buddha proved that your eye is on fire. In Aditya Sutra, Buddha further explained how the inner sensation can create a fire through the other 4 organs: the ear, the nose, the tongue, and the body. After listening to the Aditya Sutra, all the monks came to the realization that chasing after sensual pleasures means creating a fire inside them, which can cause so much pain and damage. They managed to eradicate greed, anger, and ignorance, and finally became arahants. As Buddhist children, on this Duruthu full moon Poya day, let's start thinking about the harmful nature of sensual desires. It could be your favorite computer game, TV show, or social media platform. Of course, we do have lots of fun doing the things we like to do, but let's be mindful that if we don't be careful enough, those same pleasures could lead us and our loved ones to the most unpleasant of disasters. Remember the Great Fire of London in 1666, which all started from one tiny spark of a fire in a very small bakery in London and almost destroyed one of the most remarkable cities in the world. From today, let's watch out for the fire. Obasana Taruwan Saranai. Hi everyone, my name is Lina Borokpa and I'm from the ඩසටහන-Daham School. Today I will be presenting to you a speech about Duruthu Full Moon Poya Day. The significance of Duruthu Full Moon Poya Day is that it marks Buddha's first visit to Sri Lanka. It was on a day like today, 9 months after the Enlightenment, that Buddha set foot on Sri Lanka for the first time to solve a conflict between the Naga and Yaksha tribes. Duruthu Full Moon Poya Day is a reminder of many miraculous events that happened many centuries ago. If the legend itself seems like a dreamlike illusion, the Mahayana Rajamahavihara serves as a physical substantiation that it was indeed real. Sri Lanka tours to such cultural sites will certainly be a journey back through the ages with lessons to be gleaned for a lifetime. Many people would ask, when is Duruthu Full Moon Poya Day? It is on the 28th of January. Generally, shops and businesses are closed on Poya days, and the sales of alcohol and meat are forbidden. The Poya day for each month falls on Full Moon Poya Day. Thank you for listening. Obasana Taruwan Saranai. Down on the head
emi bawa duru khatara kyawa. නිවන් අවබෝධය සඳහා සතර සතිපට්ඨානයම වැඩි යුතු අතර කායනුපස්සනාවට අයත් සීලු භාවනා තුළින් සතර සතිපට්ඨානය වඩාගත හැකි කියලයි බුදුදහමේ කියවෙන්නේ. ලන්ඩන් බෞද්ධ විහාරවාසී පූජ්‍ය කළුගමේ කස්සප ස්වාමීන් වහන්සේ විසින් සතර සතිපට්ඨානය පිළිබඳව හඳුන්වා දෙන වැඩසටහන් මාලාවේ කායනුපස්සනාව පිළිබඳව කෙරෙන කෙටි දහම් දෙසමක් වෙතයි දැන් අප යමු වන්නේ. Teruvan Saranai, dear friends in the Dhamma, as we celebrate the first full moon day of this year, I am going to share with you some thoughts of Dhamma. Today's my sermon is going to be an extension of the sermons or the series of sermons I started last month. In last month's program, I started giving short sermons, a series of short sermons on this topic of Satipatthana Sutta, the foundations of mindfulness. And this is going to be its second short Dhamma sermon on the same topic. In last month's program, I spoke about the Satipatthana Sutta, giving you an introduction to this very important sutta delivered by the Buddha. In today's sermon, I am going to be talking about one of these four foundations of mindfulness taught by the Buddha in this Satipatthana Sutta. The first of these four foundations of mindfulness, which is Kayanupassana, or the contemplation of the body. This is the first of these four foundations of mindfulness. And this is very important and a significant teaching of the Buddha. And under this Kayanupassana, what Buddha has taught us is that several meditation exercises, or in other words, several meditation types which are focused and concentrated on the human body, which is why this foundation is called Kayanupassana, or the foundation, if not the contemplation of the body. Under this topic, there are 14 different types of meditations mentioned and described. All these 14 types of meditation techniques or meditations take the human body, our own body, as the object of our meditation. These 14 different types or topics are divided into 6 groups. These 6 groups are: the first one is mindfulness of or mindfulness on breathing. The second one is mindfulness of
the postures of the body. The third one is the mindfulness of 4 kinds of clear comprehension. And the next types are reflection on the repulsiveness of the body. The fifth one is reflection on the material elements. And final one is 9 symmetry contemplations, under which there are 9 different types. So altogether there are these 14 topics described under Kayanupassana. So in these 14 different topics, there are these 14 different meditation types that one can choose from and practice. Well, actually, when it comes to these 14 topics, one cannot choose voluntarily what one wants to practice. It has to be recommended by a meditation teacher, a meditation guide who has enough experience and knowledge of these meditation types, and as well as the person who is going to choose one from these meditation types, one or many from these meditation types. So it has to be done by a meditation teacher who is capable, who has enough experience and knowledge to recommend one or many from these meditation types. You should not voluntarily choose one from these ones. Let's see what these meditation types are and how we can practice these meditation types. So the first of these 14 is called mindfulness on breathing. Now this is very well known as the breathing meditation. And even though I mentioned one of these 14 topics has to be recommended by a meditation teacher, this first one, mindfulness on breathing or breathing meditation, is normally recommended for everybody, which means anyone, regardless of one's own experience, one's own capabilities, one's own character type, one can practice this breathing meditation. So it is recommended for everybody, regardless of your previous experience or whatever. And which is why this is very well known and very commonly practiced meditation type, mindfulness of breathing. I hope you all know it and you all have practiced this before, or you have been practicing this meditation in your life. So this is the first of this Kayanupassana, and the rest are also concentrating or focusing the constituents of human body, or the production, or if not functions of the human body. So just like the breathing meditation, let me tell you a bit more about the breathing meditation before I move on to the other types. So this breathing meditation takes our own breath, our in-breath and out-breath, as the object of our meditation. So you can practice, you can meditate on your own breath, focus in your mind, concentrate in your mind on your own in-breath and out-breath, which is called the non-judgmental awareness. So this is a neutral object, your breath, and it is constant, it happens constantly. So you can develop non-judgmental awareness when you concentrate on your own breath. So similarly, the other types are also, as I mentioned, take a constituent of or an organ of your body, or production, or if not, a function of the human body. So postures of the body, there are these 4 postures: standing, walking, sitting, or lying down. So those are the main 4 postures of human body, if not human being. So being mindful of whatever the posture that you are practicing, that you are in at the moment, in the present moment, is called the mindfulness of the 4 postures. The next one is called mindfulness of 4 kinds of clear comprehension. Now under that topic, under that meditation type,
one has to be aware and mindful of each and every movement and action that you perform. For example, if you stretch your body, if you bend your body, and if you do something such as maybe cooking, maybe cleaning your house, maybe doing the dishes, writing, reading, everything, not excluded even using the bathroom and washrooms. So whatever you might be doing at the moment, you have to be mindful. So that is called the mindfulness of 4 kinds of clear comprehension. When you go into more detail of this, there are 4 different types of how you should be develop this clear comprehension. It is 4 types. The next one is the reflection of the repulsiveness of the body, to see the true nature of the body, and by which you can develop your mind to not to be attached too much to the human body. When you see the repulsiveness of the body, its impermanent nature, you can develop your mind not to be too much attached to your body. And the next one is called the material element, or reflection on the material elements. Now that is also a way in which you can develop non-attachment to the body. You will be able to see how this body is made of. Those are the 4 elements or 4 materials: Patavi, Apo, Tejo, Vayu, the solidity, liquidity, motion, and heat. So those are the 4 materials by which this body is made. So in that way you can see the true nature of the body, the impermanent nature of the body. And finally we have this 9 symmetry contemplation. Again, those are 9 stages, what happened to the body after its death. So since the death, the body is useless, and not only that, it goes through these 9 stages till it becomes a skeleton, and skeleton becomes dust. So that's how this body comes to an end. So this is what happens to this body. So by developing this Kaya-Anupassana, one can see the true nature of the body. And also Kaya-Anupassana, in Kaya-Anupassana meditation, you take your own body as the object for your meditation. So your body is always with you, and you are always with your body. So it's not an external object, it is within yourself. So taking the productions, the constituents and functions of your own body, you can develop your mind, you can develop vipassana or insight meditation. So this is what taught under this Kaya-Anupassana meditation. So this is just only a brief introduction and encouragement for you to inquire more and learn more about this very significant and important type of meditation, which is taught in the Satipatthana Sutta, Kaya-Anupassana. So with this brief introduction, I am going to end today's sermon, and the rest of this sutta, the other topics of this sutta, will be discussed in our next programs, in our next sermons. Until then, I wish you all, may you all be well, happy and peaceful. My name is Janya Rajakarna. I am a student at the London Buddhist Vihara. Today I will recite Mora Pirita. Mora Pirita is about a beautiful golden peacock that was about to be captured. By saying Mora Pirita, it saved its life. Udetayang Chakuma Ekaraja Harisavanno Patavipabaso Tang Tang Namasami Harisavanam Patavipabasam Tayachikuddha Vihere Mudivasan Ye Brahmana Vedakusapadamme Te me namo te jaman palayanti
Durotupuya Namattu Buddhanang Namottu Bodhiya Namo Vibuddhanang Namo Vimuttiya Emanso Paritang Katva Moro Chariti Esana Apetayang Chakuma Ekaraja Haresavano Patavippabaso Tang Tang Namasami Haresavano Patavippabasan Dayajaguda Vihireratin Ye Brahmana Veda Kusapadamne Te me namo te chaman palayantu Namattu Buddhanang Namottu Bodhiya Namo Vimuttanang Namo Vimuttiya Imanso Paritang Katva Moro Vasma Kappe Eti. Ayubowan. Today is Duruthu Full Moon Poya Day. The Duruthu Poya is one of the most culturally glorious processions celebrated by devotees annually during the month of January. The Perahara is organized by the historic Kalni temple annually during the Duruthu Full Moon Poya Day to mark the first visit of Lord Buddha to Sri Lanka. The Randholi Perahara, which is the third and final procession of the Duruthu Maha Perahara, is a magnificent spectacle of color, tradition, grandeur and religious fervor. Thank you, Dharuvan Sarani. I am Kavish Ridna Sandagiri from London Buddhist Vihara. Being mindful and practice simple meditation became a habit for me from very young age. When I do the evening worship with my mother, she made me pay attention to breathing and loving kindness meditation, and I was relaxed enough to go to bed. As a young Buddhist, practicing meditation helps me be aware of my feelings. When I have to take actions on how I feel in the heart, I prefer to follow the patience I get from meditation practice, rather than following my old habits. Meditation has given me the ability to be relaxed, de-stressed, and calm myself. Breathing meditation, which is also called Anapanasati, helps anyone to focus on the moment. It does not distract our thoughts, but help manage them. Simply notice the breath taking in and exhaling out slowly. Some scientific evidence has found Anapanasati helps with managing breathing difficulties. Sitting still for meditation may not come naturally at first. In London Buddhist Daham Kirana, we do guided meditation and practice independently too. I produce and practice meditation with a Dhamma program at home. It helps me to generate attention span and be more kind. It helps my mother to deal with pain and redirect it to scan her body. She says it is Kayana Pasana and Vedananu Pasana. In one research found meditation brings the brainwave patterns into alpha state that promotes healing. The mind becomes fresh, delicate and beautiful, and it cleans and nourishes from within. It calms itself to help develop self-esteem. Moreover, meditation is one strong path to achieve nirvana, where we Buddhists finally have to reach. We start this journey from our Daham Kirana. Thank you for listening. Buddha Sarana. කැලණිය රජමහා විහාරයේ කේන්ද්‍ර කර ගනිමින් වර්ෂ 1927 දී ආරම්භ කළ දුරුතු පෙරහැර මංගල්‍ය පුරා දින 3ක් පමණ පැවැත්වෙන අතර එහි පළමු දිනය උඩමළුවේ පෙරහැර නමින් හඳුන්වන අතර එය විහාර මළුව ඇතුළත පමණක් සංචාරය කරනු ලබනවා. දෙවැනි දිනය
පහත මළුවේ පෙරහැර ලෙස නම් කර අලියතුන් සහ සංස්කෘතිකාංග රැසක් යොදා ගනිමින් විෂ්ණු, කතරගම, විභීෂණ යන ප්‍රධාන දේවාලයන් තුනේ සහභාගීත්වයෙන් විධි සංචාරය ආරම්භ කරනවා. අවසන් රන්දෝලි පෙරහැර තෙවන දිනේදී පැවැත්වෙන අතර ඒ ඉතා අලංකාරවත්ව අලියතුන් විශාල ප්‍රමාණයක් යොදා ගනිමින් 3000කට අධික කලා ශිල්පීන්ගේ දායකත්වයෙන් දායක දායකාදීන් රැසකගේ සහභාගීත්වයෙන් විධි සංචාරය කරනු ලබනවා. පසුදින උදෑසන කැලණි ගඟේ කෙරෙන චාරිත්‍රානුකූල දිය කැපීමේ මංගල්‍යයෙන් දුරුතු පෙරහැර අවසන් කෙරෙනවා. මගේ නම අමේලියා. මං ඉන්නේ ඉතාලියේ. මං අද අම්මට වඳින ගාථාව කියන්නේ. දස මාසේ උරේකත්වා පෝසේසි උද්ධිකරණං ආයුධීගං වස්ස සතං මාතු පාදං නමමහං. තෙරුවන් සරණයි. Odhikaro Alingetva Chombetva Pia Oddakam Rajamajam Supatitang Pedupadam Namamaham. Apache Mamba Bumpalau Kanavata Stuti. Teruvan Saranai. My name is Sanut Netika. I am from London Buddhist Vihara Dhamma School. Today I am going to talk about Dhammapada stanza and what the story is based on. Deeds that are not well done. The Buddha warned a farmer regarding 1,000 gold coins dropped by a thief in his field. The farmer covered them over and continued plowing. Some people investigating the robbery traced the thieves to his field and uncovered the coins, and he was arrested. The Buddha affirmed the farmer's innocence and spoke this verse. Natang kammang katam sadhu yang katva anutappati yassa asumuko avodam vipakam patisevati. That deed is not all well done, which having done, one has regret for which he has tears on his face, as the result follows him round. Buddhu Saranai. Teruvan Saranai. In this Poya Day, I'm going to be talking to you about compassion, karuna. 4 subline states are loving kindness, compassion, sympathetic joy, calmness. Compassion is a feeling of concern for others who are suffering and therefore makes a person want to do something to help. In Buddhism, compassion is called karuna. The Buddha taught that showing compassion to others is something all people can do. Buddhists believe that they should show compassion to everyone. They should also try to think about how they would feel if it were them suffering, as this will help them to want to be free others from that suffering, which the Buddha taught that people should work on and develop within themselves. Buddhu Saranai. කරණීය මෙත්ත සූත්‍රය බෞද්ධයන් අතර ආරක්ෂාකාරී පිරිතක් ලෙසද භාවනා ධර්මයක් ලෙසද ඉතා ප්‍රකටයි. හිතෘ අතුල දසන දහම් පාසලේ ප්‍රධානාචාර්ය ශාස්ත්‍රවේදී බණ්ඩාර වණ්ඩුකු මහතා විසින් කරණීය මෙත්ත සූත්‍රය පිළිබඳව ගෙනෙන කෙටි දහම් පණිවිඩයක් වෙතයි දැන් යොමු වන්නේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධාවන්ත පින්නතුනි, පුන් පොහෝ දිනේදී මම මේ පින්නතුන්ට අද දින පැහැදිලි කර දීමට බලාපොරොත්තු වන්නේ අපි කවුරුත් දන්නා අහලා තියෙන සූත්‍රයක් පිළිබඳව. මේ පින්නතුන් කුඩා කාලේ ඉඳලා අහලා ඇති කරණීය මෙත්ත සූත්‍රය. අද මාතෘකාව හැටියට මම සූදානම් වෙනවා මේ පින්නතුන්ට ඊටාම කෙටියෙන් කරණීය සූත්‍රයේ තියෙන වැදගත්කම මේ පින්නතුන්ට පැහැදිලි කරන්න. පින්නතුනේ,
කරණීය මෙත්ත කුසලේන යන්තං සන්තම් පදං අபிසමෙච්ච සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානි. මේ පින්නතුන් අහලා තියෙනවා. කාරුණික හදවතක් ඇති කරගෙන මෙත් සිත් පහල කරගෙන නිවනට යන අපිට තියෙන්නට ඕන ගුණාංගයක් තමයි කිසියම් කටයුත්තකදී දක්ෂ වීම, ඍජු වීම, සුවච වීම. ඔය ගුණාංග අපි ළඟ තියෙන්නට ඕන. ඒ ගුණාංග වලින් යුක්තව සිටින පුජ්‍යලයා මේ තුන් ලෝකයටම මෙත් සිත් ප්‍රාර්ථනා කරන්නට ඕන. මෛත්‍රී වඩන්නට ඕන. පළවෙනි ගාථාවෙන් ඕක තමයි තේරුම් කරලා දීලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේ. අපි කවදාවත් උඩඟු නොවිය යුතුයි. මෙත් සිත් පහල කරගන්නට අපි ඉගෙන ගන්නට ඕන. සන්තුස්ස කෝච සුබරෝච අප්පකිච්චෝච සල්ලවක උත්ති සන්ද්‍රින්ද්‍රියෝච නිපකෝච අප්ප ගබ්බහෝ කුලේසු අනනුගිද්ධෝ. පින්නතුනි මේකෙන් කියන්නේ අපි ලද දේෙන් සතුටු වෙන්නට ඕන. අපි පහසුවෙන් අපේ පෝෂණය ලබා ගන්නට ඕන. බහුභාණ්ඩික නොවිය යුතුයි. අපි බොහෝ වැඩ ඇත්තෙකු නොවිය යුතුයි. සීමිත වැඩ කොටසක් සිදු කරගෙන සැහැල්ලුවෙන් ජීවත් වෙනවා නම් අපට පුළුවන්කම ලැබෙනවා බොහෝ විට මෙත් සිත් වඩාගෙන ජීවත් වෙන්නට. ප්‍රඥා සම්පන්න වෙන්නට ඕන. කේන්තිය අරගන්නේ නැතුව ජීවත් වෙන්නට පින්වතුනි අපි පුරුදු වෙන්නට ඕන. තමන්ගේ කුලය කෙරෙහි නොඇලිය යුතුයි. එහෙම සිටින පුජ්‍යලයාට පුළුවන්කම ලැබෙනවා පින්වතුනි මේ මුළු තුන් ලෝකයටම මෙත් සිත් වඩන්නට. නචකුද්දං සමාචරේ කිංචේන විඤ්ඤෝ පරේ උපවදෙය්‍යෝ සුඛිනෝවා khේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. මෝඩයන් ඇසුරු කරන්නේ නැතුව කිසියම් කෙනෙක් Tamanට චෝදනා කරනවා නම් එම චෝදනාවට කේන්ති ගන්නේ නැතුව එය Tamanට චෝදනා නගන පුජ්‍යලයා මෝඩයෙකු හැටියට සලකාගෙන චෝදනා නගන හැමෝටම අප විසින් මෛත්‍රිය පැතිරිය විය යුතුයි. මෙත් සිත් පහල කරගෙන ඒ චෝදනා කරන පුජ්‍යලයාට අපි අනුකම්පා කළ යුතු බවයි බුදුරජාණන් වහන්සේ පින්වතුනි දේශනා කොට වදාළේ. ජේකේචිපාන භූතත්ති තසාවා තාවරාවා අනවශේෂා දීගාවා ඒ මහන්තාවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. අපි මේ ලෝකයේ ඉන්නකොට පින්වතුනි සැලෙන සත්තු ඉන්නවා, නොසැලෙන සතුන් ඉන්නවා, දිග සතුන් ඉන්නවා, මහත් වූ සතුන් ඉන්නවා, මැදුම් ගණයට අයිති සත්වයෝ ඉන්නවා, මිටි සතුන් ඉන්නවා, ඉතා කුඩා සතුන් ඉන්නවා. ඒ වගේම මහා තර සතුන් ඉන්නවා. ඒ කිසියම් හෝ සත්ව කෙනෙක් වේනම් ඒ සියලු දෙනාටම අපි මෙත් සිත් ප්‍රාර්ථනා කළ යුතුයි. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්වා. සුවපත් වේවා, නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා කියලා අපි ප්‍රාර්ථනා කරන්නට ඕන. දිට්ඨාවා යේව අද්දිට්ඨා යේච දූරේ භවಂತಿ අවිදූරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. මෙතනින් කියන්නේ පින්නතුනි ඇසට හමු ඌද ඇසට හමු නොවූද දුර වසන්නා ඌද ළඟ වසන්නා ඌද පහළ ඌද පහළ නොවූ සත්වයෝ හටද සියලුම සත්වයන් නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. මෙත් සිත් පහල කරගන්නට ඕන පින්වතුනි. එතකොට තමයි අපගේ ජීවිතය තවදුරටත් අපිට සාර්ථක කර ගැනීමට පුළුවන් බව බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. නපරෝ පරන් නිකුබ්බේත ඥාති මඤ්ඤේත කට්ඨිනං කන්ති භ්‍යාරෝසනා පටිග සංඥා ඥාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡය. කිසි විටකත් කෙනෙකු නොරැවටිය යුතුයි. කිසි විටකත් අපි කෙනෙකු හෙලා නොදැකිය යුතුයි.
සිතෙන් කයෙන් වචනයෙන් පස්පමින් වැළකීලා කිසිම සිත කය වචනය කියන තුන්දොරින් කිසියම් හෝ වැරද්දක් හෝ නොකර ඒ සියලුම දෙනාට අපි මෙත්සිත ප්‍රාර්ථනා කළ යුතුයි මෙත්සිත වැඩිය යුතුයි මාතා යතානි අම්පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්කේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණ යම් කිසි මවකට එකම දරුවා ඉන්නවා ඒ දරුවා රකින්නේ කෙසේද එලෙසම තමා විසින් මේ සියලුම සත්වයා හට අපි පින්වතුනි මෛත්‍රී කළ යුතුව තියෙනවා ඒ නිසා මෛත්‍රී වැඩීම තුළින් අපට පුළුවන්කම ලැබෙනවා මෙලොව ජීවිතයත් පරලොව ජීවිතයත් සාර්ථක කර ගැනීමට උපකාරී වෙන බවයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. මෙත්තංච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්දං අදෝ චිතරියංච අසම්භාදං අවේරං අසපත්තං. අපි සෑම විටම පින්නතුනි වෛර චේතනා නැතිවිය යුතුයි. අපිට සතුරන් නැතිවිය යුතුයි. උඩ ඉන්නා ඕද යට ඉන්නා ඕද සියලුම සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා. එහෙම කල්පනා කරගෙන අපි ඒ සියලුම සත්වයන්ට පින්වතුනි මෛත්‍රිය වැඩිය යුතුයි. දුකෙන් මිදෙත්වා සුවපත් භාවයට පත් වේවා. තිට්ඨං චරන් නිසින්නෝවා සයානෝවා යාවතස්ස විගත මිද්දේය. නින්දට යනතෙක් පින්නතුනි එක මොහොතක් හරි නැවතිලා වාඩි වෙලා හෝ වේවා හිටගෙන හෝ වේවා ඇවිදින ගමන් හෝ වේවා අපි උදේ නැගිට වෙලාවෙ ඉඳලා නොඑක් වැඩ කටයුතු සිද්ධ කරනවා. නින්දට යනතක් ඒ පාරාසය තුළදී අපිට පුළුවන් නම් මිනිත්තුවක් නැවතිලා සියලුම සත්වයන්ට මෛත්‍රිය වඩන්න ඒක තමයි අපි ලබන ජීවිතයේ ලොකුම ජයග්‍රහණයේ හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනය්‍යගේ දන්නහි ජාතු ගබ්බසෙය්‍යම් පුනරේතිති. අපි සීලාදී ගුණධර්ම පෝෂණය කරගෙන හොඳට දානමානාදී කටයුතු සිද්ධ කරගෙන පින්නතුනි අවිද්‍යාවෙන් මිදිලා සම්‍යක් දෘෂ්ටියෙන් පෝෂණය වෙලා අපිට පුළුවන් නම් ජීවත් වීමට මෛත්‍රී වඩන්නට අපිට පුළුවන් නම් සෑම සත්වයකටම පින්වත්නි අපිට පුළුවන්කම ලැබෙනවා සතර අපායන් මිදිලා ජීවිතයේ ඊළඟ ආත්ම භාවය ඊළඟ උපත සරු කරගන්නට අපට පුළුවන්කම ලැබෙන බව බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළා. ඒ නිසා පින්නතුනි අපි කර්ණීය සූත්‍රයේ කොච්චර අහලා තිබුණත් මං හිතනවා මේ පින්නතුන් දැන් දන්නවා කර්ණීය සූත්‍රයේ අපි කියනකොට මේ වගේ තේරුම දැනගෙන කියනකොට පින්නතුනි අපිට මහත්ඵල මහානිසංස ලබා ගන්නට පුළුවන්කම ලැබෙනවා. බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රයේ දේශනා කරන්නේ භික්ෂූන් පිරිසක් කැලේ වැඩම කොට කරනකොට තාවකාලික නවාතැනකට ගිහිල්ලා එතන විවේක සුවයෙන් පසු වෙනකොට ඒ ගහට අධිග්‍රහිත වූ සියලුම දෙවි දේවතාවුන් වහන්සේලා හිරිහැර කරන්න පටන් ගත්තා. මේ සිල්වත් සුපේසල ශික්ෂාකාමී භික්ෂූන් වහන්සේලාට එතන ඉන්නට ඉඩ දුන්නේ නැහැ. මේ කරුණ බුදුරජාණන් වහන්සේට සැලවුණු පරිදි බුදුරජාණන් වහන්සේ මේ භික්ෂූන් වහන්සේලාට දේශනා කරනවා මහණෙනි මෛත්‍රිය වඩන්න. සියලුම සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා කියලා මෛත්‍රිය වඩන්න සෑම සියලු සත්වයෙකුටම. එතකොට ඔබට ওই කරදර වලින් මිදෙන්නට පුළුවන් බව බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. එවිට ඒව ස්වාමීන් වහන්සේලාම භික්ෂූන් වහන්සේලා සියලුම දෙනාම කර්ණීය සූත්‍රයේ දේශනා කළාට පසුව ඒ අයට එතන එදා රාත්‍රිය නවාතන් ගැනීමට කිසිම අදුර්ස බලවේගයකට නොහැකි වුණු බවයි
මේ කර්ණීය සූත්‍රය ඇසුරින් දේශනා කොට වදාළේ. ඒ නිසා පින්නතුනි දවසේ පැය 24 ගෙවනකොට එක මිනිත්තුවක් හෝ වේවා මිනිත්තු 2ක් හෝ වේවා අපිට කාලය ගත කරන්නට පුළුවන්. ඒ නිසා සෑම සියලු දෙනාටම මෛත්‍රී සහගතව චේතනාවෙන් යුක්තව ඔබ අද පටන් ජීවත් වීමට අදිෂ්ඨාන කරගන්නට හැම පෝයකටම තමන්ගේ ජීවිතය හදාගන්න හැටි පින්නතුනි අදිෂ්ඨාන කරගන්න. ඒක තමයි අපිට ජීවිතයේදී වැදගත් වෙන්නේ. පවුලක ජීවත් වෙනකොට, වැඩිහිටියෝ හැටියට ජීවත් වෙනකොට, ගමේ ජීවත් වෙනකොට, සමාජයේ ජීවත් වෙනකොට පින්නතුනි මේ නොඑක් ආරවුල් ඇති වෙන්න ප්‍රධාන හේතුව තමයි අපි මෛත්‍රිය වඩන්නේ නැතිකම. සෑම සියලු දෙනාටම සෑම සියලු සත්වයාම නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වේවා කියලා මෛත්‍රිය වඩන්න පුරුදු වෙන්නට පින්නතුනි. එහෙම පුරුදු වුණාම අපිට පුළුවන්කම ලැබෙනවා. මෙලොව ජීවිතයේ ඔබ අස්පනා පිටම ඔබගේ සාර්ථක භාවයට පත් වෙනවා. ඒ වගේම පරලොව ජීවිතයත් පින්නතුනි සාර්ථක භාවයට පත් වෙනවා. ඒ නිසා මේ අදිෂ්ඨානය අද සිත තුළ ඇති කරගන්නා හැටියට මේ සෑම සියලු දෙනාගේම මම ඉල්ලා සිටිනවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. My name is Elisha Manusingha and I'm from ඩසටහන-Daham School. Today I'm going to talk about the significance of Durotupuya Day. Durotupuya falls on the full moon day of January and is very important in Buddhist history. It is a great religious and historical day, especially for Sri Lankans, because it marks the Lord Buddha's first visit to Sri Lanka on the 9th month after Enlightenment. At the time when Lord Buddha visited Sri Lanka for the first time, the inhabitants of this country were Yakkas and Nagas who were in constant battle. There is a belief that God Sumanasaman had invited Lord Buddha to put an end to these hostilities. On this invitation, the Lord Buddha visited Mahanaga Grove in Mahiyangana when the Yakkas had gathered there for a meeting. The Lord Buddha approached the Mahanaga Grove, radiating light that made the atmosphere pleasant, clear, calm and gentle. The Yakkas were not prepared to listen to the Buddha as they thought he was an invader of their land. When the Yakka soldiers took up arms, Lord Buddha performed a miracle by creating terrible combination of rain, thunder and gale. The Yakkas were terrified and thinking that Buddha was a supernatural, turned submissive. They obeyed the Lord Buddha and begged for his pardon. Buddha laid a piece of cloth called Patkada on the ground. After sitting on it, he called the Yakka and Naga leaders and advised them to be peaceful. According to the legends, Yakkas who dispersed had gone to Giri Divayana, not being able to understand the words of Lord Buddha. However, with the first visit of Lord Buddha, Sri Lanka was made a suitable soil for Arahat Mahindathera to establish Buddhism later. According to the legends, many Devas and Nagas assembled at the Mahanaga Grove, took refuge in the Triple Gem. Among them was God Sumanasaman. Upon the request of God Sumanasaman, the Buddha gave his hair relics, Keshadhatu, to the god, which he received in a golden casket. As legend states, those relics are enshrined in Mahiyangana Stupa, Miyunguna Saya, firstly built by God Sumanasaman himself at the place where Lord Buddha preached Dhamma. Standing at the back of Mahaweli, this is the first Dargaba in Sri Lanka and one of the shrines built during the time of Lord Buddha. Kelaniya Raja Mahavihariya Perahera is held during the month of
Duruthu, although the Lord Buddha visited Kelaniya on Vesak full moon day. The peaceful scenery of Kelani Raja Mahavihara, calm devotees observing Sil, elaborated and decorative Perahera, and the famous Parupalama, which connects bank of Kelani River, are major features of the significant event. Teruwan Saranai. Hello everyone, my name is Ravina Jaisinka and today I'll be talking about the Sigiriya. Sigiriya is a very famous attraction in Sri Lanka where a lot of tourists and locals go to visit. This place is an ancient rock fortress located in the northern Matao district near the quite small town of Dombala in the central province. The reason to why the Sigiriya is so famous is because for its ruins on top of a massive 200-meter high rock surrounded by the remains of an extensive network of gardens, reservoirs and other structures. The rock itself is a lava plug left over from an ancient long-extinct volcano. The Sigiriya was built by the one and only 5th century king Kashyapa I, who ruled the native Sinhalese dynasty, the Maurya. It is proven that this wonderful place and the surrounding territories were inhabited for more than 4,000 years ago. Sigiriya was used as a monastery before they decided to turn it into a royal palace after 8 centuries of using it as a monastery. If you're wondering what the Sigiriya looks like, it is a 600 feet rock fortress that goes straight up and is surrounded by trees for miles. It is a beautiful place to visit in Sri Lanka. Thank you. කිරණ TV ඔස්සේ සෑම පොහෝ දිනකම විකාශය කෙරෙන දහම් කිරණ පෝදින විශේෂ වැඩසටහන මෙතෙක් දුරත් සාර්ථකව ඉදිරියට ගෙනීම සඳහා ඉතා වටිනා ධර්මදේශනා තුලින් අපත් සමග මෙතෙක් රැඳී වුන් සියලුම පින්වත් ස්වාමීන් වහන්සේලා ඇතුළු විද්වත් මඩුල්ලටත් දහම් පාසල් ගුරු බවතුන්ටත් තම දූ දරුවන් වෙනුවෙන් වෙහෙසී නිර්මාණ කටයුතු අප වෙත ලබා දීමට කැපවන දෙමාපියන්ටත් ඒ වෙනුවෙන් ඉදිරිපත් වන දූ දරුවන්ටත් කිරණ TV අපගේ ගෞරවය හා ස්තුතිය මේ අවස්ථාවේදී පුද කරනවා. එළඹෙන නවම් පොහෝ දිනය වෙනුවෙන් කෙරෙන විශේෂ දහම් කිරණ වැඩසටහන සඳහා ඔබගේ දූ දරුවන්ගේ නිර්මාණ අප වෙත ලැබෙන්නට සලස්වන මෙන් ඉතා කාරුණිකව මතක් කරමින් අද දින වැඩසටහනෙන් සමුගෙන යන්නටයි මේ සූදානම. මේ පින්බර දිනේ බුදු සසුනේ අසිරිමත් සිදුවීම් සිහි කරමින් උතුම් තෙරුවන් සරණේ පිහිටා දහම් මගේ ගමන් කොට අප සීලු දෙනාටම ගෞතම බුදු සසුනේම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. තෙරුවන් සරණයි.